හරි. එතකොට අපි සීහලට්ට කතා සාහිත්‍ය ඉතිරි කොටස තමයි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔබ වහන්සේලාට මතක ඇති ගිය සතියේ අපි කතා කළා සීහලට්ට කතා සම්බන්ධයෙන් ප්‍රධානම අටුවා තුනක් පිළිබඳව. ඒ අටුවා තුන තමයි ඔබ වහන්සේලාට මතකයි මේ ප්‍රධාන වශයෙන්ම සීහලට්ට කතා ගැන කතා කරනකොට පාලි අටුවාවල සඳහන් වෙලා තිනවා මහා අට්ට කතාව, මහා පච්චරි අට්ට කතාව සහ කුරුන්දි අට්ට කතාව කියලා අටුවා තුනක් ගැන. එතකොට අන්නේ කියන අටුවා තුනට අමතරව අපි කතා කළා විවිධ පාලි අටුවා ග්‍රන්ථවලත් පරිවාර ග්‍රන්ථවලත් සඳහන් වෙලා තියෙනවා කියලා. ඒ අටුවා තුනේ නාමත් එක්කම තියෙන තවත් අටුවා දෙකක් ගැන. ඒ අටුවා දෙක අන්ධකට්ට කතාව සහ සංකේපට්ට කතාව කියලා අපි හඳුනාගත්තා. ඒ පිළිබඳව අපි සාකච්ඡා කළා. නමුත් ඒ අවසානයෙන් සඳහන් කළ අටුවා දෙක සීහලට්ට කතා ගණයට වැටෙන්නේ නැහැ කියලා කරුණු කාරණා අධ්‍යයනයෙන් අපි තහවුරු කළා. ඊට පස්සේ මම අවසානයේටම ගිය සතියේ ඉදිරිපත් කළ නාමාවලියක් විවිධ වියතුන් පාලි අට්ට කතා, පාලි ටීකා, ඒ වගේමයි පරිවාර ග්‍රන්ථ ඇසුරු කරලා අධ්‍යයනය කරලා ඒ අය සීහලට්ට කතා කියලා අනුමාන කරන පොත් සමුදායක් ඉදිරිපත් කරනවා කියලා ඒ ඉදිරිපත් කරපු පොත් මාලාව මම ගිය සතියේ අවසානයේට සඳහන් කළා. එතකොට අද කතා කරන්න යන්නේ අර කියන ප්‍රධාන අටුවා තුනට අමතරව, ප්‍රධාන සීහලට්ට කතා තුනට අමතරව ප්‍රමුඛත්වයෙන් සලකන විශේෂ අවධානයට නතු වෙලා තියෙන තවත් සීහලට්ට කතා කෘති කීපයක් පිළිබඳව. මේවත් අනුමානය මත රඳා පවතින කරුණු. එතකොට හතරවෙනියට අපි සාකච්ඡා කරන්නේ සීහලට්ට කතා මහා වංශය කියන කෘතිය ගැන. මෙහෙමත් හෙළටුවාවක් තිබිලා තියෙනවා. දැන් මම මුලින්ම සඳහන් කරලා තියෙනවා හෙළටුවා හෙවත් සීහලට්ට කතා සාහිත්‍ය හුදෙක් ත්‍රිපිටක ධර්මයේහි අරුත් පහදන ග්‍රන්ථවලට පමණක් සීමා නොවේ. වංශත් ප්‍රකාශිනියේ එන කරුණු වලින් ඒ බව තහවුරු වේ. පාලි මහාවංශ ටීකාවේ කිහිප තැනකම සීහලට්ට කතා මහාවංශය නම් පෙළටුවාව ගැන සඳහන් වේ. මේ සමාවෙන්න සීහලට්ට කතා මහාවංශය නම් හෙළටුවාව, මෙතන වැරදිලා පෙළටුවාව නෙවෙයි, හෙළටුවාව ගැන සඳහන් වේ. එතකොට මෙතනින් මේ අවධාරණයට ලක් කරන්නේ හෙළටුවා සාහිත්‍ය කියලා කියන්නේ ත්‍රිපිටකයම විතරක් මුල් කරගෙන ගොඩනැගිච්ච සාහිත්‍යයක් නෙවෙයි. ප්‍රධාන වශයෙන්ම ප්‍රමුඛ තැන බුදුහාමුදුරන්ගේ භාෂිතයට, භාග්‍යවතුන් වහන්සේගේ භාෂිතයට ප්‍රමුඛතාව සීහලට්ට කතාවලින් දෙන සීහලට්ට කතාවල දෙනවා තමයි. හැබැයි ඊට අමතරව කරුණු කාරණා රාශියක් පදනම් කරගෙන තමයි විවිධ සීහලට්ට කතා කෘති නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට අපිට මේ දැන් ඉඳලා ඉදිරිපත් කරන කරුණු වලින් පේන්නේ සීහලට්ට කතා කියන ශානරය, මේ සීහලට්ට කතා කියන විශේෂ සාහිත්‍යයක ශානරය පාලි ත්‍රිපිටකයේ ඇසුරින්ම විතරක් නෙවෙයි, තවත් පරිවාර ග්‍රන්ථ වෙන වෙන කරුණු අනුසාරයෙන් රචනා වෙලා තිනවා කියලා අපිට මෙන්න මේ ඉදිරියට ඉදිරිපත් කරන මේ කෘති ග්‍රන්ථ නාම වලින් තහවුරු වෙනවා. ඒක තමයි මේ කිව්වේ. ඒ වගේ එකක් තමයි සීහලට්ට කතා මහා වංශය කියලා කියන්නේ. එතකොට මේ සීහලට්ට කතා මහා වංශය ගැන මම ප්‍රකාශයක් මේ මුලින්ම සඳහන් කළා. පාලි මහා වංශ ටීකාවේ කිහිප තැනකම සීහලට්ට කතා මහා වංශය නම් හෙළටුවාව ගැන සඳහන් වෙනවා. එතකොට පාලි මහා වංශ ටීකාව මොකක්ද කියලා ඔබ වහන්සේලා දන්නවා. මම ගිය සතියේදී කියලා දුන්නා වංශත් ප්‍රකාශිනිය තමයි පාලි මහා වංශයට ලියවුණු ටීකාව. මේ ටීකාවේ සීහලට්ට කතා මහා වංශය කියලා කෘතියක් සඳහන් වෙනවලු. ඒ කීප තැනකම සඳහන් වෙනවා මේ නාමය. අපි බලමු මේ සීහලට්ට කතා මහා වංශය කියන කෘතිය හෙළටුවාවක්ද කියන වද. මෙහි එක්තැනක මහා විහාර වාසීන්ගේ වාචනා මාර්ගයේ පෝරානට්ට කතා නාමයෙන් හැඳින්වූ බවත් එය සිංහල භාෂාවෙන් පැවතුණු බවත් සඳහන් වී ඇත. ඔන්නෝයි කියන කෘතියේ එක තැනක මහා විහාර වාසීන්ගේ වාචනා මාර්ගය.
ඒ කියන්නේ මහා විහාර භික්ෂූන්ගේ ඒ දේශනා මාර්ගය වාචනා මාර්ගය හඳුන්වපු එක නමක් තමයි පෝරානට්ට කතා කියලා කියන්නේ. මේ නාමයෙන් හඳුන්වලා තියෙනවා. එතකොට මෙන්න මේ පෝරානට්ට කතා කියන දේ මේ වාචනා මාර්ගය සිංහල භාෂාවෙන් පැවතුණු බව මේ කෘතියේ සඳහන් වෙලා තියෙනවා. මොකද්ද මේ කෘතිය? අර කියන මහා වංශ ටීකාව වංශත්තප්පකාසනීය. ඒකේ සඳහන් වෙන්නේ මෙහෙමයි. මහා විහාර වාසීනං වාචනා මග්ගං පෝරානට්ට කතා. මහා විහාර වාසීන්ගේ වාචනා මාර්ගයේ පෝරානට්ට කතාව කියලා කියනවා. එත්ත සීහල භාසං හිත්වා මාගධික භාෂාය පවක්කාමීති අදිප්පායෝ. ඉතින් මෙන්න මේ කියන පෝරානට්ට කතාව සීහල භාෂාවෙන් තමයි තිබිලා තියෙන්නේ. මේක මාගධික භාෂාවෙන් තමයි මේ මහා වංශයෙන් පැවසිලා තියෙන්නේ. ඒකට මහා වංශයට නගනවා කියලා කියන්නේ ඔය සීහල භාෂාවෙන් තිබිච්ච පෝරානට්ට කතාව. ඒ කියන්නේ මහා විහාර වාසීන්ගේ වාචනා මාර්ගය. එතකොට පෝරානට්ට කතාව සිංහලෙන් තිබුණා නම් අනිවාර්යෙන්ම මේක සීහලට්ට කතාවක් විය යුතුයි. එහෙනම් අපිට අනුමාන කරන්න පුළුවන් මෙන්න මේ කියන මහා වංශ ටීකාවේ සඳහන් වෙන මේ සීහලට්ට කතාව මේ සීහල භාෂාවෙන් රචනා වෙච්ච මහා වංශයේ රචනා වෙන්න මූලාධාර වෙච්ච කෘතිය මහා සීහලට්ට කතා මහා වංශය කියන නාමයෙන් අපිට හඳුන්වා ගන්න පුළුවන්. මෙම සඳහනෙහි එන පුරාණට්ට කතාව සීහලට්ට කතා මහා වංශයේ බවත් පාලි මහා වංශය එම සීහලට්ට කතා මහා වංශය පාලියට නගමින් පද්‍යයෙන් ලියවුණු බවත් එහෙයින් පාලි මහා වංශය පද්‍ය පදෝරු වංශය නමින් හඳුන්වන්නට ඇති බවත් මතු දැක්වෙන මහා වංශ ටීකාගත පාඨයෙන් තහවුරු වේ. දැන් ඔය කියපු කාරණේ පැහැදිලි. ඒ පාඨය මොකද්ද? පෝරාණේ සීහලට්ට කතා මහා වංශේ විජ්ජමානේපි කස්මා ආචාරියෝ ඉමං පජ්ජ පදෝරු වංශං අකාස. සරලයි. මොකද්ද මේ කියන්නේ? අර කියන සීහලට්ට කතාව. ඒ කියන්නේ පෝරාණට්ට කතාව සිංහලෙන් තමයි තිබුණේ. ඒක මහා වංශය රචනා කරනකොට පාලි ගාථා ප්‍රබන්ධ විදියට ඉදිරිපත් කරනවා. ඒක නිසා මෙන්න මේ මහා වංශය හඳුන්වන විශේෂ නමක් තමයි පද්‍ය පදෝරු වංශය කියලා කියන්නේ. මේ කාරණය තියෙන්නේ මොන ග්‍රන්ථයේද සඳහන් වෙලා තියෙන්නේ? මහා වංශ ටීකාවේ. ඒ කියන්නේ වංශත්තප්පකාසනී. එහෙනම් මේකිනුත් අපිට පැහැදිලි වෙන්නේ අර සීහලට්ට කතාව පිළිබඳව මේ කෘතියට මේ මූලාධාර වෙච්ච සහ වැදගත්ම කාරණය තමයි ඒ කෘතිය පාලියට පෙරලලා රචනා කරපු මහා වංශය පාලි මහා වංශය පජ්ජ පදෝරු වංශ කියන අන්වර්ථ නාමයෙන් හඳුන්වනවා කියන එක. ඒකෙන් අපිට තේරෙනවා මේක ගාථා ප්‍රබන්ධයක්. ඒ කියන්නේ දැනට වර්තමානයේ විද්‍යමාන පාලි මහා වංශයම තමයි මේකින් මේ පැහැදිලි කරන්න කියන එක ගැන. ඊළඟට පාලි මහා වංශය සීහලට්ට කතා මහා වංශය ඇසුරෙන් රචනා වී ඇත. ඒ බැව් පහත මහා වංශ ටීකා පාඨයෙන්ද විෂද. එතකොට පාලි මහා වංශය සීහලට්ට කතා මහා වංශය ඇසුරින් රචනා වුණා කියන එක මේ ඊළඟට දක්වන මේ කාරණේ මේ පාඨයෙන්ුත් තහවුරු වෙනවා. ඒසෝ සීහලට්ට කතා මහා වංශෝ පෝරාණේහි සීහලාය නිරුක්තියා කතෝපි වචි අතිවිත්තාරිතෝ. මේ කියන සීහලට්ට කතාව අතිශය විස්තරාත්මකව තිබිලා තියෙනවා. ඒ විස්තරාර්ථව තිබිච්ච සීහලට්ට කතාව තමයි සිංහල භාෂාවෙන් තිබිච්ච සීහලට්ට කතාව තමයි පාලියට පෙරලන්නේ පාලියෙන් රචනා කරන්න කියන එක මේකෙන් මේ තහවුරු වෙනවා. විශේෂ වශයෙන්ම තහවුරු වෙන්නේ මේ විස්තරාර්ථව තිබිච්ච නිසා අතිවිත්තාරිතෝ. විස්තර වැඩි වශයෙන් තිබිච්ච නිසා මේක හරියට සංවිධානාත්මකව පාලියෙන් ඉදිරිපත් කිරීමේ අරමුණ තමයි තිබිලා තියෙන්නේ. එතකොට මෙන්න මේ කියන කාරණය අපිට මහා වංශයෙන් අර අවිද්‍යමාන සාහිත්‍ය ගැන මුලින් පාඩමකදී දේශනයකදී සඳහන් කරනකොට ඔබට ඉදිරිපත් වුණා මේ අවසානයේටම තියෙන උද්ෘතය.
මේ උද්ෘතය තියෙන්නේ මහා වංශයේ. මහා වංශයෙන්මත් දැන් මේ අපි මෙතෙක් ඉදිරිපත් කළේ මහා වංශ ටීකාව ඇසුරින් සීහලට්ට කතා මහා වංශය කියලා හෙළටුවාවක් තිබුණා කියන්නේ. තොරතුරු ඉදිරිපත් කළේ. දැන් මේ අවසානයේටම දක්වන මේ උද්ෘතයෙන් අපිට පේන්නේ මේ ගැන ඔබ ඉගෙන ගත්තා. මහා වංශේනොත් අපිට තහවුරු කරගන්න පුළුවන් මේ පොත රචනා කරන්න මේ කියන සීහලට්ට කතා මහා වංශය මූලාධාර වුණා කියන එක ගැන. මේක මම නැවතත් විග්‍රහ කරන්නට අවශ්‍ය නැහැ. මේ මම කියලා තියෙන කාරණේ මම කලින් පැහැදිලි කළා. පාලි මහා වංශයේ දැක්වෙන පහත ගාථාවන්ගෙන්ද තහවුරු වන්නේ රචනා කිරීම සඳහා මහා නාම හිමි මූලාශ්‍රය කොටගෙන ඇත්තේ මෙම සීහලට්ට කතා මහා වංශයේ විය හැකි බවයි. පුරාණේහි කතෝපේසු අතිවිත්තාරිතෝපචි පුරාණයේ හිටපු මේ පඬිවරු ලියලා තියෙන කෘතියක් ගැන තමයි මේ කියන්නේ. ඒකේ අති විස්තර වලින් වැඩි විස්තර වලින් යුක්තයි, විස්තර බහුලයි. ඒ වගේම අවශ්‍ය මේ විස්තර කරන්න ඕන තැන් සමහර තැන් සංකිට්තෝ බොහොම කෙටියෙන් තමයි තියෙන්නේ. ඒ වගේම තවත් දෝෂයක් තියෙනවා මේ කියන සීහලට්ට කතා මහා වංශයේ නොඑක් පුනරුක්ති වලින් යුක්තයි. ඒ කියන්නේ එකම කාරණය නැවත නැවත කියලා තියෙනවා. ඉතින් මේ කියන කරුණු වජ්ජිතං බැහැර කරන්න තමයි මහා වංශය රචනා කරන්නේ. ඉතින් ওই ගාථාව අපි කලින් අර්ථවත්ව ඉගෙන ගත්තා. ඊළඟට සීහලට්ට කතා මහා වංශයේ අති විස්තෘත වූ බවත් පුනරුක්ති සහිත වූ බවත් පහත දැක්වෙන මහා වංශ ටීකා පාඨයෙන්ද තහවුරු වේ. අර කලිනුත් මම මේ එක කරුණක් උද්දෘත කළා මහා වංශ ටීකාවෙන් පැහැදිලි වෙනවා මේක විස්තර වලින් බහුල පොතක් කියන එක ගැන. ඒ කියන්නේ මහා වංශ ටීකාවේ තියෙනවා සීහලට්ට කතා මහා වංශය අනවශ්‍ය විස්තර වලින් යුක්තයි කියන එක ගැන. ඉතින් ඕක මේ පාඩේනොත් ඕක තහවුරු වෙනවා. මේ තියෙන අති විත්තාර පුනරුත්ත දෝෂ භාවං පහය. මහා වංශය රචනා කරන්නේ මහා වංශයේ අති විත්තාර පුනරුත්ත දෝෂ භාවං පහය. මේවා හැර දාන්න. එතකොට මහා වංශ ටීකාවේ තවත් ඉදිරිපත් වෙන පාඩයක් ඔය උද්දෘත කරලා තියෙනවා. ඊළඟට වැදගත් කරුණක් තමයි පාලි මහා වංශය ධාතුසේන රාජ්‍ය සමයේ රචනා වී ඇති බැවින් මෙම සීහලට්ට කතා මහා වංශයේ ඊට පෙර රචනා වී ඇති බව තහවුරු කරගත හැකියි. දැන් මම මහා වංශය ගැන කලින් හඳුන්වලා දෙනකොට තහවුරු වුණා මේක මහසෙන් රජතුමාගේ කාලේ රචනා වුණු මේ කෘතියක් කියලා. මේ කෘතිය මහසෙන් රජතුමාගේ කාලේ රචනා වුණා නම් මහසෙන් රජතුමාගේ කාලය වෙනකොටත් මෙන්න මේ කියන සීහලට්ට කතා මහා වංශය තිබිලා තියෙනවා. පැවතිලා තියෙනවා. ඒ කෘතිය තමයි මේකට මූලාධාර වෙන්නේ රචනා කරන්නේ. ඊළඟට මහා වංශ ටීකාවද සීහලට්ට කතා මහා වංශයේ අනුව ලියවුණු බව පුංචි බණ්ඩාර සන්නස්ගල මහත්මයා සඳහන් කරනවා. දැන් මේ කියන දැන් මම මෙතෙක් කිව්වේ මහා වංශය රචනා කරන්න මුල්ලුණු සිංහල අටුවාව තමයි සීහලට්ට කතා මහා වංශය. දැන් මේ ඉදිරිපත් වෙන විචාරක මතය වැදගත් වෙන්නේ ඊට හාත්පසින්ම වෙනස් කාරණයක් එකකින් කියන්නේ මොකද්ද? මහා වංශයේ ටීකාව වෙච්ච වංශත්ප්‍රකාශනීය රචනා කරන්නත් මූලික වෙලා තියෙන්නේ හේතුභූත වෙලා තියෙන්නේ මෙන්න මේ කියන සීහල අටුවාව ප්‍රධාන වශයෙන්. මොකද්ද සීහල අටුවාව? සීහලට්ට කතා මහා වංශය. බොහොම අවධානයෙන් අහගෙන ඉන්න ඕන නැත්නම් මේ කාරණා තේරෙන්නේ නැහැ. එකම කරුණු එකම වචන සමගාමී වචන සමගාමී ශබ්ද තියෙන වචන කියවෙනකොට සමහරලාට පිළිවෙලකට අහගෙන හිටියේ නැතොත් ඔබට තේරෙන්නේ නැතිව යනවා. ඒක නිසා හොඳ අවධානයෙන් මේ කියන කරුණු කෙරෙහි සාවධානයෙන් ඔබ මේ පාඩමට සම්බන්ධ වෙන්න. එතකොට සිංහල සාහිත්‍ය වංශයේදී සිංහල සාහිත්‍ය වංශය කියන කෘතියේදී පුංචි බණ්ඩාර සනස්ගල මහත්තයා ඉදිරිපත් කරන මතය තමයි
පාලි අටුවා පොත්වලට ටීකා ලිවීම ආරම්භියා කාලයත් මේ අවස්ථාවවලින් ඒ කියන්නේ මෙන්න මේ කාලයට සමගාමීවම තමයි පාලි අටුවා පොත්වලටත් ටීකා ලියවෙන්න පටන් ගත්තේ. මහාවංශය කළ ඉක්බිතිව එම ටීකාව ලියවුණු බවත් සීහලට්ට කතා මහාවංශයේ බලමින් මහාවංශ ටීකාව ලියා ඇති බවත් අපට සිතාගත හැකිය. මේ අකුරු මේ මුද්‍රණ දෝෂ තියෙනවා. ඒවා නොසලකා හරිමින් මේ හරියට බලන්න මේ පාඩය ගැන මෙතනින් කියන්නේ මහාවංශය මේ අනුසාරයෙන් තමයි මේ ටීකා රචනා වෙන්න පටන් ගතපු කාලයේ තමයි මේ පාලි අටුවා පොත්වලට ටීකා ලියවෙන්න මේ ලිවීම ආරම්භ වුණෙත් මෙන්න මේ කාලයට සමගාමීව. මේ මහාවංශය මේ රචනා වෙන කාලයට මේ මහා නාම යුගයට සමගාමීව. මේ කාලයේම මේ කියන සීහලට්ට කතා මහාවංශයේ බලමින් මහාවංශ ටීකාව ලියන්න ඇති බවට අර කියන මේ මතයෙන් පුංචි බණ්ඩාර සන්නස්ගල මහත්තයා ඔප්පු කරන්න මේ සන්නස්ගල මහත්තයා මතයක් ඉදිරිපත් කරනවා. ඉතින් ඒකත් අවධානයට අරගන්න. මේ සීහලට්ට කතා මහාවංශය කියන හෙලාටුවාව සීහලට්ට කතාව උපයෝගී වෙලා තියෙනවා මහාවංශ ටීකාව රචනා කරන්නත් කියන කාරණය මතකයේ රඳව ගන්න. ඊළඟට අපි බලමු ඊළඟට දැන් අපි කතා කරේ සීහලට්ට කතා මහාවංශය ගැන. ඊට පස්සේ තවත් කෘති වල සඳහන් වෙන වැදගත් සීහලට්ට කතාවක් තමයි හෙළටුවාවක් තමයි සහස්සවත්තු අට්ට කතාව කියලා කියන්නේ. සහස්සවත්තු අට්ට කතාව ගැන සාහිත්‍ය අටුවාව කියන කෘතියේ සිරිතිලක සිරි මහත්මයා මෙන්න මේ විදිහට දක්වලා තියෙනවා. මොකද්ද මේකෙන් කියන්නේ? සහස්සවත්තු අට්ට කතාව නමින් හෙළටුවාවක් පවතින්නට ඇති බව සිරිතිලක සිරි මහත්මයා අනුමාන කරනවා. ඒ මොන පාඩයෙන්ද අපිට මේක තහවුරු වෙන්නේ? එතුමා සඳහන් කරනවා මෙහෙම. එහි සහස්සවත්තු අට්ට කතා නමින් හඳුන්වනු ලබන හෙළටුවාව රට්ටපාල නම් තෙර නමක විසින් පාලි භාෂාවෙන් රචනා කරන ලද සහස්සවත්තුප්පකරණ නම් ග්‍රන්ථයට මුල් වූ බව සිතිය හැක. හොඳට අවධානයෙන් අහගන්න නැත්නම් තේරෙන්නේ නැහැ. එහි කියලා කියන්නේ මෙතන වංශත්තප්පකාසිනියෙහි. වංශත්තප්පකාසිනිය කියලා කියන්නේ මහා වංශයට රචනා වුණු ටීකාව. මහා වංශ ටීකාව. මෙන්න මේ මහා වංශ ටීකාවේ සහස්සවත්තු අට්ට කතා නමින් හඳුන්වනු ලබන හෙළටුවාව රට්ටපාල නම් තෙර නමක විසින් පාලි භාෂාවෙන් රචනා කරන ලද සහස්සවත්තුප්පකරණය නම් ග්‍රන්ථයට මුල් වූ බව සිතිය හැක. නැවතත් ඒක විග්‍රහ කරගත්තොත් වංශත්තප්පකාසිනියේ සඳහන් වෙනවා එක්තරා නාමයක්. ඒ නාමය තමයි සහස්සවත්තු අට්ට කතාව. මේ සහස්සවත්තු අට්ට කතාව සීහලට්ට කතාවක්. මේක මුල් වෙලා තියෙන්නේ මොන පොතටද? සහස්සවත්තුප්පකරණය කියන මේ තියෙන සහස්සවත්තුප්පකරණය කියන පාලි ග්‍රන්ථය රචනා කරන්නේ. මේ පාලි ග්‍රන්ථය රචනා කරන්නේ කවුද? රට්ටපාල කියලා තෙරණුන් වහන්සේ නමක්. ඒ ඔබට පැහැදිලි මේ කියපු කාරණේ. දඹදිව හා ලක්දිව රජුන් ඇතුළු විවිධ තරාතිරම් වලට අයත් ගිහි පැවිදි චරිත වටා ගෙතුණු කතා රැසක් එහි ඇතුළත් වේ. පාලි රසවාහිනියටද මුල් වූයේ සහස්සවත්තුප්පකරණයයි. ඒ කියන්නේ මේ පාලි සහස්සවත්තුප්පකරණය රසවාහිනියට මුල් වෙලා තියෙනවා. ගම්පොළ අවධියේදී ලියවුණු සද්ධර්මාලංකාරයේ ප්‍රධාන වශයෙන්ම රසවාහිනියේ එන කතාවස්තු සිංහලයට නගමින් රචනා කොට ඇත. දැන් මේකේ මේ අවසාන කරුණු වලට වඩා අපිට වැදගත් වෙන්නේ මෙන්න මෙතන මේ දක්වා කියන කරුණු ගැන. මේ දක්වා කියන කරුණු වලින් තහවුරු වෙන්නේ වංශත්තප්පකාසිනී සහස්සවත්තු අට්ට කතා කියන නාමයක් තියෙනවා. ඒක සීහලට්ට කතාවක් කියලා අපි
අනුමාන කරනවා මෙන්න මේ සහස්සවත්තු අට කතාව මුල් වෙලා තිනවා රට්ටපාල හාමුදුරන්ගේ සහස්සවත් උපකරණය කියන පාලි කෘතිය රචනා වෙන්න. ඔබ පාලි සාහිත්‍යයට අධ්‍යයනය කරන්න ඇති මේ කෘතිය ගැන. විශේෂ වශයෙන්ම මේ පාලි සාහිත්‍ය ඉතිහාසයේ පේපරයට අධ්‍යයනය කළ යුතු පොතක්. මේ පිළිබඳ මේ පොත පිළිබඳව දැනගෙන ඉන්න. සහස්සවත් උපකරණ. මේකට සහස්ස කියලා කියන්නේ හේතුව තමයි සමහර වෙලාවට අනුමාන කරනවා විවිධ වියතුන් මේකේ ප්‍රහර්ෂය දනවන සහස්ස කියන්නේ හස්ස කියලා කියනවා සහස්ස සිනාව සහිත සිනා ගන්වන ප්‍රහර්ෂය ඇති කරන කතාවස්තු සමුදායක් තිබුණ නිසා මේකට නම පට බැඳුනා සහස්සවත් උපකරණය කියන මතය ඉදිරිපත් කරනවා සමහර වියතුන්. තවත් සමහර වියත්තු මත ඉදිරිපත් කරනවා මේකේ ග්‍රන්ථ නාමය හැදිලා තියෙන්නේ කතාවස්තු සහසක් මේකේ තිබුණ නිසා කියලා. එතකොට මේ කියන පාලි සහස්සවත් උපකරණයට යම් කිසි කෘතියක් මුල් වෙලා තියෙනවා. ඒක වංශත්ප්‍රකාශිනියේ සඳහන් වෙනවා. ඒක තමයි සිංහලෙන් තිබිච්ච සහස්සවත්තු අට කතාව. ඒක මේ නමින්ම තියෙන නැතුව ඇති. අපි දැන් මේ අනුමානයේ මත ගොඩනගා ගන්න කරුණක් නේ මේ සහස්සවත්තු අට කතා කියන නමින් තියෙන්නේ නැතුව ඇති. මේ හැබැයි වංශත්ප්‍රකාශිනියේ මේ නාමය සඳහන් වෙනවා සහස්සවත්තු අට කතා. ඒකෙන් අපිට තහවුරු වෙන්නේ මේ නමින් මේ පොත සීහල අටුවාවක් තිබුණා කියන එක. එහෙනම් අපිට පැහැදිලි අර ප්‍රධාන අටුවාවල් වලට අමතරව විවිධ පරිවාර ග්‍රන්ථවලටත් සීහල අටුවා රචනා වෙලා තියෙනවා කියලා. එහෙනම් මෙතෙක් සීහල අට කතා කියලා කිව්වේ අර කියන පොත් විතරයි කියලා ඔළුවේ වැරදි ආකල්පයක් තිබුණා නම් අපි පිරිසිදු කරගන්න ඕන අපේ දැනුම සීහල අට කතා සාහිත්‍ය කියලා කියන්නේ ත්‍රිපිටකයේ ඇසුරු කරගෙනම විතරක් රචනා වෙච්ච කෘති සමුදායක් නෙවෙයි. මේක පුළුල් ශාස්ත්‍රයක විහිදුණු සාහිත්‍යයක් කියලා. ඊළඟට අපි අවධානයට ලක් කරන්නේ මහා චේතිය වංශට්ට කතාව. මහා චේතිය වංශට්ට කතාව. ඒ ගැන මුලින්ම මම සඳහන් කළ තියෙනවා මහා චේතිය වංශට්ට කතාව නම් හෙළටුවාව අනුරාධපුරයේ රුවන්වැලි මහා සෑය ඉදි වූ අවධියේදී රචනා වන්නට ඇතැයි සැලකේ. එහි මහා තූපයේ වෘත්තාන්තය මේ අකුරු වල අඩුපාඩු තියෙනවා කලබලේ ටයිප් කරපු නිසා මහා තූපයේ වෘත්තාන්තේ අන්තර්ගතව පවතින්නට ඇතැයි අනුමාන කළ හැකියි. එතකොට මහා චේතිය වංශට්ට කතාව නමිනුත් හෙළටුවාවක් තිබිලා තියෙනවා. ඒ ගැන අපි දැන් ඉදිරියේදී සාකච්ඡා කරනවා මේක තහවුරු වෙන්නේ කොහොමද කියලා. මේකේ මෙන්න මේ කියන හෙළටුවාවේ තිබිලා තියෙන්නේ අපි අනුමාන කරනවා මහා චේතිය වංශට්ට කතාව කියන නමින් අනුරාධපුරයේ රුවන්වැලි සෑය පිළිබඳව වෘත්තාන්තය. ඔබ අහලා තියෙනවා තූප වංශය කියලා සිංහලෙනුත් පාලියෙනුත් රචනා වෙච්ච කෘති දෙකක් ගැන. ඔය අපි දැනට අපිට විද්‍යමානව තියෙන සිංහල තූප වංශයවත් පාලි තූප වංශය ගැනවත් නෙවෙයි මේ කියන්නේ. අනුරාධපුර යුගයේ ඔය කියන රුවන්වැලි සෑය නිර්මාණය වෙන අවධියේ රචනා වෙච්ච තූප වංශයක් ගැන. ඒක සීහල භාෂාවෙන් රචනා වුණා අනුරාධපුර යුගයේදී. ඒක නිසා මේක සීහල අට කතාවක් කියලා අපි මේ අනුමාන කරනවා විවිධ වියතුන් මත පළ කරලා තියෙනවා. එතකොට මෙන්න මේ අටුවාව ගැන සීහල අට කතාව ගැන සිරි තිලක සිරි මහත්තයා දක්වන අදහස තමයි මම මෙතන උද්දෘත කරලා තියෙන්නේ. මහා වංශ ටීකාවෙහි චේතිය වංශට්ට කතා නම් හෙළටුවාවක් ගැනද සඳහන් වේ. එහෙනම් මේ නාමය සඳහන් වෙන්නේ තර අපි කියපු මහා වංශ ටීකාව. මහා චේතිය වංශට්ට කතාව කියන නම තියෙන්නේ මහා වංශයට රචනා වෙච්ච ටීකාවේ. ඒ කියන්නේ වංශත්ප්‍රකාශිනිය.
එයද ඉහත සඳහන් කළ මහා චේතිය වංශට්ට කතාවම විය හැක. මෙන්න මේ මෙතන ඔය කියන වංශත්තප්පකාසිනී සඳහන් වෙන නාමයෙන් හඳුන්වන්නේ ඔය මේ මුලින් සඳහන් කළේ අනුමාන කරලා කාරණය. රුවන්වැලිසෑය ඉදිවෙච්ච කාලයේ මේ රුවන්වැලිසෑය මහා තූපය මුල් කරගෙන රචනා වුණු කෘතිය ගැන වෙන්න ඕන මෙතන මේ සඳහන් කරන්නේ මහා චේතිය වංශට්ට කතාව කියලා. කොහේද? මහා වංශ ටීකාව. ඒ කියන්නේ මහා වංශත්තප්පකාසිනී. එහෙත් විල්හෙල්ම් ගයිගර් සූරීන් පවසන්නේ ඒ අටුවා දෙකක් බවයි. ගයිගර් මහත්මයා සිංහල භාෂාව පිළිබඳව අධ්‍යයනය කළ කෘති පිළිබඳව අධ්‍යයනය කළ පර්යේෂණය කළ මේ බටහිර පඬිවරයෙක් වියතෙක්. එතුමා සඳහන් කරනවා මේ කියන පොත් කියන්නේ ගයිගර් සූරීන් පවසන්නේ මේ අටුවා දෙකක් කියලා. පසු කලදී පාලි සිංහල තූපවංශ රාශියක් ලියවී ඇත්තේ මේ සිංහල තූපවංශ අටුවාවට පින් සිදුවන්නටය. එතකොට සිරිතිලක සිරි මහත්මයා දක්වන මෙතන අදහස තමයි අර මුලින් කිව්වා වගේ පසු කාලයේදී තූපවංශය නමින් පාලියෙන් කෘතියක් රචනා වෙන්න සිංහලෙන් කෘතියක් රචනා වෙන්නත් මූලාධාර වුණේ මෙන්න මේ කියන මහා චේතිය වංශට්ට කතාව. ඒ කියන්නේ මහා තූපේ මුල් කරගෙන රචනා වෙච්ච සිංහල අටුවාව. ඊළඟට 13 වන සියවසේදී වාචිස්සර හිමියන් විසින් පාලි භාෂාවෙන් රචිත තූප වංශය දැනට විද්‍යමාන පැරණිම තූප වංශය. දැන් අපිට පේන්න තියෙන විද්‍යමානව තියෙන තූප වංශය තමයි 13 වන සියවසේ වාචිස්සර හාමුදුරුවෝ පාලි භාෂාවෙන් රචනා කරපු තූප වංශය. ඒ කියන්නේ පාලි තූප වංශය. ඒ පාලි තූප වංශය දැනට විද්‍යමාන පැරණිම තූප වංශය. ඒ රචනා කිරීම සඳහා සිංහල තූප වංශයක්. මෙන්න මේ කියන පාලි තූප වංශය රචනා කරන්න, මෙතන කියන පාලි තූප වංශය රචනා කරන්න මුල් වෙලා තියෙනවා සිංහල තූප වංශයක් හා පාලි තූප වංශයක්. ආශ්‍රය කොටගත් බව ග්‍රන්ථාරම්භක ගාථාවල ඒ හිමියන් විසින් දක්වනු ලැබ ඇත. දැන් මේ මෙතෙන්දී අපිට වැදගත් වෙන සිංහල තූප වංශයක් මුල් වුණා කියන එක. ඒක තහවුරු වෙන විදිය බලමු මේ උද්දෘත පාඨය. කිංචා පිසෝ යති ජනේන පුරාතනේන අත්තාය සීහල ජනස්ස කතා පුරාති වාක්කේන සීහල භවේ නබි සංකටත්තා අත්තංන සාදේති සබ්බ ජනස්ස සම්මා. කලින් තිබුණලු පුරාතනයන් විසින් ලියපු පොත සීහල මේ ජනස්ස කතා පුරාති. හැබැයි මේ පොතේ වාක්කේන සීහල භවේ නබි සංකටත්තා වාක්‍යවල මේ කිසිම සංවිධානාත්මක බවක් තිබිලා නැහැ. මේ සීහල භාෂාවෙන් රචනා වෙලා තිබුණු කලින් තිබුණු පුරාණ මේ තූප වංශය. ඒක නිසා අත්තංන සාදේති සබ්බ ජනස්ස සම්ම. මේ ජනයාට අර්ථය හරියට පැහැදිලිව අවබෝධ කරගන්න බැරිකම තිබුණා. ඒක නිසා මෙන්න මේක මූලික මෙන්න මේ කාරණේ නිසාම පාලි තූප වංශයක් රචනා කරනවා කියලා ඒ පාලි තූප වංශ කතුවරයා මේ සඳහන් කරනවා මේ ගාථාව. තව ගාථා පෙළක් ඉස්සරහට තියෙනවා. මෙහි සඳහන් වන තූප වංශයේ මහා චේතිය වංශට්ට කතාව විය හැකිය. එතකොට මෙතන මේ සඳහන් වෙන මේ ගාථාවේ සඳහන් වෙන මේ සිංහලෙන් රචනා වෙලා තිබුණා කියන පැරණි තූප වංශය අර කියන වංශත්තප්පකාසිනේ කියන්නේ මහා වංශ ටීකාවේ තිබුණු මහා චේතිය වංශට්ට කතාව වෙන්න පුළුවන් කියලා අපිට අනුමාන කරන්න පුළුවන්. හැබැයි අර මුලිනුත් සඳහන් කළානේ ගයිගර් මහත්මයා කියනවා මේක ග්‍රන්ථ දෙකක් එක ග්‍රන්ථයක් නෙවෙයි මේක ග්‍රන්ථ දෙකක් කියලා.
දැන් මේ ඉස්සරහට කියන කාරණයට සාවධාන වෙන්න. වාචිස්සර හිමියන් ප්‍රකාශ කරන විලාසය අනුව සමහර විටක එහි දැක්වෙන්නේ මහා චේතිය වංශට්ට කතාව නොවිය හැකි බව සිරි තිලක සිරි මහත්මයාගේ මතයයි. මොකද්ද වාචිස්සර හාමුදුරුවෝ ප්‍රකාශ කරන විලාසයන්. ඒ මොකද්ද ඒ කියන්නේ මෙතන තමයි මේ ප්‍රකාශය වාචිස්සර හාමුදුරුවන්. කොහේ තියෙන එකක්ද? පාලි තූප වංශයේ තියෙන ප්‍රකාශය. මෙතන මේ සඳහන් කරන විලාසයෙන් මොකද්ද මේ මෙතන විලාසය කියලා කියන්නේ? අර්ථය හරියට අවබෝධ කරගන්න බැරි පොතක් ගැන. වාක්‍ය හරියට සංවිධානාත්මකව නැති පොතක් ගැන තමයි මේ කියන්නේ. මේ ප්‍රකාශ කරන ලීලාවෙන් ස්වභාවයෙන් පැහැදිලි වෙන්නේ මේ මුලින් කියන මහා චේතිය වංශට්ට කතාව නෙවෙයි වගේ පේනවා කියලා සිරිතිලක සිරි මහත්මයා මතයක් පළ කරනවා. මොන බලන්න මේ ප්‍රකාශය. ගුරුළු ගෝමීන්ගේ ධර්ම ප්‍රදීපිකාවෙහි තූති මංගල ගීතේහි යන පදයට ලියූ පරිකතාව පැරණි සිංහල තූප වංශයකින් ගත් වැකි 4කට සිංහලෙන් අරුත් සපයා ඇත කියන කාරණේ හොඳට අවබෝධ කරගන්න. ධර්ම ප්‍රදීපිකාවේ මෙන්න මේ කියන පාලි පදය තියෙනවා. තූති මංගල ගීතේ. මේකට පරිකතාව ලියලා තියෙනවා. මේ පරිකතාව ලියනකොට පැරණි සිංහල තූප වංශයෙන් ගතපු වැකි 4කට සිංහලෙන් අරුත් සපයලා තියෙනවා. ඒ කියන්නේ පැරණි සිංහල තූප වංශයෙන් අරගතපු වැකි 4කට ආයේ අරුත් සපයලා තියෙනවා සිංහලෙන්. එයින් පැහැදිලි වන්නේ මේකෙන් පැහැදිලි වන්නේ ගුරුළු ගෝමීන් ඇසුරු කළ සිංහල තූප වංශය එදා සිටි උගතුන්ට මිස සෙසු අයට තේරුම් ගැනීමට අපහසු වූ බවයි. දැන් මේකෙන් පැහැදිලි වෙන්නේ මොකද්ද? අර පැරණි සිංහල තූප වංශයකින් වැකි 4ක් අරගෙන ඒකට අරුත් සපයලා තියෙනවා කියන එකෙම පැහැදිලි වෙන්නේ. ඒ කාලේ හිටපු අයට අර පැරණි සිංහල තූප වංශයේ තිබිච්ච භාෂාව තේරුම් ගන්න අමාරුයි. ඒකනේ පරිකතාවට මේ වචන 4 මේ වැකි 4 මුල් කරගන්න. සමහර විට මේ කතුවරය සඳහන් කරනවා සමහර විට වාචිස්සර තෙරණුවන් පවසන සිංහල තූප වංශය නොව වෙනත් සිංහල තූප වංශයක්ද විය හැක. මේ සිරිතිලක සිරි මහත්මයා කියනවා සමහර විට මේ වාචිස්සර හාමුදුරුවෝ සඳහන් කරන තූප වංශයම නෙවෙයි මේක වෙන එකක් වෙන්නත් පුළුවන් කියලා. එනම් ඉහත කී මහා චේතිය වංශට්ට කතාවසේ සැලකිය හැකියි. මේක සමහර වෙලාවට මේ කිව්ව මහා චේතිය වංශට්ට කතාව කියලා අනුමාන කරන්න පුළුවන්. මේක කියන්නේ මොකද්ද? මේ ගුරුළු ගෝමින්ගේ ධර්ම ප්‍රදීපිකාවට මුල් වෙච්ච මේ පරිකතාව සපයපු වචන අරගතපු පරිකතාවට සපයන්න වචන වැකි 4ක් ගතපු පොත වෙන්න පුළුවන්. ඒක නිසා මේ පොතේ වාක්‍ය සන්දානය හොඳට තිබෙන්නේ නැති. හරියට වාක්‍ය හොඳින් තිබෙන්නේ නැති. හැබැයි භාෂාව තේරුම් ගන්න අමාරුව තිබිලා තියෙනවා. ඒකයි මේ පැහැදිලි කරගන්න ඕන කාරණේ. එනම් ඉහත කී මහා චේතිය වංශට්ට කතාවසේ සැලකිය හැක. වාචිස්සර හිමියන් කියන සිංහල තූප වංශය සමකාලීනයන්ට තේරුම් ගැනීමට අපහසු බවක් නොපැවසේ. මේ වාචිස්සර හිමියන් මෙතන කියන සිංහල තූප වංශයේ කිසිම තැනක සඳහන් වෙන්නේ නැහැ සමකාලීනයන්ට තේරුම් ගන්න මේ අර්ථය තේරුම් ගන්න ගැඹුරු භාෂාවක් තිබුණා කියන එක ගැන සඳහන් වෙන්නේ නැහැ. මේකේ කියන්නේ වාක්‍ය සන්දානය හරි නෑ. තේරුම් ගන්න අමාරුයි අන්නේ කරුණු නිසා. භාෂාවේ ගැඹුරු බවක් නිසා ඒක එවැනි තත්වයකටපත් වුණා කියලා සඳහන් වෙන්නේ නැහැ. මේ තර්කානුකූලව ගොඩනගන කාරණය තර්කානුකූලව අවබෝධ කරගන්න. නැත්තම් මේක තේරුම් ගන්න අමාරුයි. ඊළඟට
දැන් මේක පැහැදිලි මහාචේතිය වංශට්ට කතාව කියලා කියන්නේ මෙතන මේ කාරණා වලින් ග්‍රන්ථ දෙකක් විදියට අපිට තහවුරු වුණත් මොනවා වුණත් මහාචේතිය වංශට්ට කතාව කියලා සීහල අටුවාවක් තිබිලා තියෙනවා කියන එක ගැන අපිට මේ කරුණු වලින් ඔප්පු වෙනවා තහවුරු වෙනවා. ඒකයි මේ කියන්න ඕන මේ පිළිබඳව මතවාද දෙකක් ඉදිරිපත් වෙලා තිබුණ නිසා තමයි මම මේ කරුණු දෙක ඔබට උද්දෘත කරලා පැහැදිලි කළේ. ඊළඟට තව සීහලට්ට කතාවක් තවත් සීහලට්ට කතාවක් තමයි සීහල දම්පියා අටුවාව කියලා කෘතියක් තිබිලා තියෙනවා. මේ පිළිබඳවත් අපිට තහවුරු වෙනවා පාලි දම්පියා අටුවාව හෙවත් ධම්මපදට්ට කතාවේ කතාවස්තු සීහල දම්පියා අටුවාවක් ඇසුරු කොටගෙන රචනා වී ඇති බව පාලි අට්ඨකථාචාර්යවරයා සඳහන් කරයි. මොකද මේ කියන්නේ තේරුම් ගන්න කියන කරුණ ගැන පාලි දම්පියා අටුවාව. ඒ කියන්නේ ධම්මපදට්ට කතාව පාලියෙන් රචනා වෙච්ච කෘතිය. මේ කෘතියේ කතාවස්තු සම්පාදනය කරගන්න කතාවස්තු ගොඩනගා ගන්න සිංහලෙන් තිබිච්ච දම්පියා අටුවාවක් මුල් වෙලා තියෙනවා. එතකොට මෙතන අනිවාර්යයෙන්ම අපිට පැහැදිලි වෙන්නේ මොකද්ද? පාලි ධම්මපදට්ට කතාව රචනා වුණාට පස්සේනේ දැනට විද්‍යමාන දම්පියා අටුවා ගැටපදයක් රචනා. මේ ගැටපදය ගැන නෙවෙයි කියන්නේ. එහෙනම් මේ මොකද්ද කියන්නේ? පාලි ධම්මපදට්ට කතාව රචනා වෙන්න ඉවහල් වෙච්ච හෙළටුවාවක් ගැන. ඒක අපිට නම් කරන්න පුළුවන් සීහල දම්පියා අටුවාව කියලා. මේ බලන්න පරම්පරාබතා තස්ස නිපුණාත්ත වන්නනා යා තම්බපන්නි මෙතන දීපම්හි තම්බපන්නි දීපම්හි දීප භාසාහි සම්ටිතා නසාදයති නසාදයති තේසානං සත්තානං හිත සම්පදං අප්පවනාම සාදෙය්‍ය සබ්බ ලෝකස්ස සාහිතා. මේ කතුවරයාත් මේ කියන්නේ අර මේ අනිත් දීපයන්ගේ වාසීන්ට මේකේ තියෙන කරුණු තේරුම් ගන්න බැහැනේ. මේක සීහලට්ට කතාවක් නේ. ඒක නිසා සබ්බ ලෝකස්ස සාහිතං සියලුම ලෝකයාගේ හිතසුව පිණිස තමයි මම මේ විදියට පාලි ධම්මපදට්ට කතාව රචනා කරා. එතකොට මේ පාලි ධම්මපදට්ට කතාව ගැන කියන්නේ අර කියන සීහල දම්පියා අටුවාව මේ පරම්පරාවෙන් ආපු මේ කරුණ වලින් පරම්පරාවෙන් පැමිණිච්ච අර්ථ වර්ණනා වලින් යුක්ත වෙච්ච කෘතියක්. එතකොට මේක තිබුණේ තම්බපන්නි දීපයේ ඒ කියන්නේ මේ ලක්දිව භාෂාවෙන් තමයි තිබුණේ. සම්ටිතා පැවතිලා තිබුණේ. එතකොට සීහල දම්පියා අටුවාව වෙනත් දේශයන්ගේ විද්‍යාර්ථීන්ට වෙනත් දේශයන්ගේ මේ ඉන්න සාහිත්‍යකාමීන්ට තේරුම් ගන්න ඒ වගේමයි ඒකේ තියෙන ධර්ම කරුණු වටහා ගන්න අවශ්‍ය නිසා පාලියෙන් මේ අටුවාව රචනා කරනවා. එහෙනම් මේකෙන් පැහැදිලි වෙන්නේ ධම්මපදට්ට කතාව රචනා වෙන්න කලින් වෙනමම සීහල දම්පියා අටුවාව කියලා වෙනම පොතක් තිබිලා තියෙනවා. වෙනම කෘතියක්. ඒ කෘතිය ගැන තමයි මේකෙන් පාලි ධම්මපදට්ට කතා පාඩයෙන් අපිට තහවුරු වෙන්නේ. පැරණිම සිංහල දම්පියා අටුවාවද මහා අටුවාව නමින් හැම මේක විශේෂ කාරණයක්. පැරණිම සීහල දම්පියා අටුවාවද මහා අටුවාව නමින් හැඳින්වුණු සීහල අටුවාවෙහිම ඇතුළත් විය. මේකෙන් මොකද්ද කියන්නේ? පැරණිය මුලින්ම තිබිච්ච දම්පියා අටුවාව මහා අටුවාව කියලා හඳුන්වන අර අපි කතා කරේ මහා අට්ට කතාව. මුලින්ම කතා කරපු සීහල අටුවාව මහා අට්ට කතාව. මේ මහා අට්ට කතාවේම සංග්‍රහ වෙලා තිබුණා. මේ සීහල දම්පියා අටුවාව කියන කොටස ඇතුළත් වෙලා තිබුණා. එය
මුල් මාගධ අටුවාව සිංහලයට නැගීමෙන් නැති වූවකි. ඒක මුලින්ම තිබුණු මාගධ අටුවාව සිංහලයට නැගීමෙන් නැති වෙච්ච එකක්. ඒ කියන්නේ මහා අට කතාව කියන එක අපි කලින් ඉගෙන ගත්තා. මේ මහා අට කතාව කියන්නේ මුල්ම මාගධ අටුවාව. මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට ගෙනාපු මේ පෙළ සහිත අටුවා. ඒවා සිංහලයට නැගීමෙන් ඇති වෙච්ච එකක් තමයි මහා අට කතාව කියන්නේ. ඒකයි මෙතන කිව්වේ මාගධ අටුවාව සිංහලයට නැගීමෙන් නැති වූවකි. පාලි දම්පියා අටුවාව රචනා වන්නේ සීහල දම්පියා අටුවාවේ පැවති අධික විස්තර බැහැර කොට ක්‍රමානුකූල කිරීමේ අධ්‍යාසයෙන්. එතකොට අර මහා අට කතාවේ සංග්‍රහ වෙලා තිබුණත් මේ කියන සිංහල දම්පියා අටුවා කොටස මේක වෙනමම පොතක් විදියට තිබුණා කියලා හිතන්න පුළුවන් අවකාශය තියෙනවා. අනුමාන කරන්න පුළුවන්. එතකොට මේකේ විවිධ විස්තර වලින් අනවශ්‍ය අධික විස්තර ත්‍රිපිටකයේ තේරුම් ගන්න මේ අපිට බුද්ධ භාෂිතයේ තේරුම් ගන්න අවශ්‍ය වෙන කරුණු වලට අමතරව අනවශ්‍ය කරුණු වලිනුත් මේක ගහණය වෙලා තියෙනවා. අන්න ඒක නිසා පාලි ධම්මපදට්ට කතාව මම රචනා කරනවා කියලා අටුවා මේ පාලි අට කතාචාර්යවරයා සඳහන් කරනවා. ඒක පැහැදිලි වෙනවා මේකෙන්. තං බාසං අති විත්තාර ගතංච වචනක්කම පහාය රූපයිත්වාන තන්ති බාසං මනෝරම. පහායා රූපයිත්වාන තන්ති බාසං මනෝරම. ගාතානං ව්‍යංජන පදං යං තත්තන භාවිතං. මේකේ අති විස්තර සහිතව තිබුණා. මේ කියන සීහල අටුවාව, සීහල දම්පියා අටුවාව. ඒක නිසා ඒ දෝෂය හැර දමන්න. පහාරෝපයිත්වාන තන්ති බාසං මනෝරම. මම මේක රචනා කරනවා මනෝරම්‍ය වුණු තන්ති භාෂාව. තන්ති භාෂාව කියන්නේ ඔබ දන්නවා පාලි භාෂාවට. පාලි භාෂාව හඳුන්වන්න තව පාවිච්චි කරන නම ධම්මපදට්ට කතාවේ ওই නම තියෙනවා තන්ති භාෂා. එතකොට මේකෙන් අපිට පැහැදිලි වෙන්නේ ධම්මපදට්ට කතාව රචනා වෙන්න වෙනමම තිබිච්චි සීහල දම්පියා අටුවාව කියන සීහල අට කතාව මූලාධාර වෙලා තියෙනවා කියන කාරණා. ඒක තමයි මේකෙන් මට කියන්න අවශ්‍ය වුණේ. ඊළඟට අපි බලමු රෝහණ වංශට්ට කතාව කියලත් කෘතියක් නාම මාත්‍රිකව අපිට දැනගන්න පුළුවන්. රෝහණ වංශට්ට කතාව කියලා හෙළටුවාවක් පැවතුණා කියලා විල්හෙල්ම් ගයිගර් මහත්මයා දක්වලා තියෙනවා. රෝහණ දේශයේ මුල් කොටගෙන, ඒ කියන්නේ රෝහණ ප්‍රදේශයේ සිදුවෙච්ච කරුණු කාරණා මේකේ ඇතුළත් වුණා කියලා එතුමා සඳහන් කළා. මේක සිංහල වංශ කතාවක්, සීහල වංශ කතාවක් කියලා එතුමා අනුමාන කරා. ඒකත් හෙළටුවා සංඛ්‍යාවටම ඇතුළත් කරන්න විල්හෙල්ම් ගයිගර් මහත්මයා උත්සාහ අරගෙන තියෙනවා. එතකොට මේකෙන් අපිට පේන්නේ වෙනම දැන් අර මහා වංශය රචනා වෙන්න සීහල අටුවාවක් මුල් වුණා කියලා කිව්වනේ. සීහල අට කතා මහා වංශය. අපි කලින්ම ඉගෙන ගන්නකොට දීප වංශය ගැන දීප වංශයටත් යම්කිසි සිංහලෙන් දෙවිච්ච පොතක් උපකාරී වුණා කියලා කිව්වා. එතකොට දැන් මේ මෙතන කියන්නේ රෝහණ වංශ කතාවක් ගැන. රෝහණේ පැවතිච්ච තොරතුරු ගැන මනාව සංවිධානාත්මකව ඉදිරිපත් කරලා තිබුණු හෙළාටුවාවක් මේ රෝහණ වංශ කතාව කියන නමින් තිබුණා කියලා ගයිගර් මහත්මයා මතයක් ඉදිරිපත් කළා තියෙනවා. ඒකත් අවධාරණයට ගන්න. ඊළඟට අවසාන වශයෙන් මම මේ ගැන ඉදිරිපත් කරන අනිත් හෙළටුවාව තමයි විමුක්ති මාර්ගය. විමුක්ති මාර්ගය මේ නමින් හෙළටුවාවක් මේ තිබෙන්නේ නැති කියලා පුංචි බණ්ඩාර සන්නස්ගල මහත්මයා මතයක් පළ කරලා තියෙනවා. හෙළටුවා ගණයට වැටෙන තවත් එබඳු ග්‍රන්ථයක් නම් සිංහල විමුක්ති මාර්ගයයි. බුදුගොස් හිමියන්ගේ විසුද්ධි මග්ගකරණයට ආශ්‍රය වූ බව කියන පොතකි මෙය.
විමුක්ති මාර්ගය කියන්නේ හෙළටුවා සංඛ්‍යාවට වැටෙන පොතක්. මේකේ විශේෂත්වය මොකක්ද? බුද්ධඝෝෂ හාමුදුරුවන්ට විසුද්ධි මාර්ගය ලියන්න උපකාරී වෙලා තියෙනවා. මේ ගැන සටහනක් විසුද්ධි මග්ගයේද ඇත. ඒක අපි තහවුරු කරගන්නේ විසුද්ධි මාර්ගයේ මේ ගැන සටහනක් තියෙන නිසා. බුදුගොස් හිමියන්ගේ විසුද්ධි මග්ගයේ සම්පූර්ණයෙන්ම මේ විමුක්ති මාර්ගයේ පාලි පරිවර්තනයක් ලෙස කෙනෙකුට සිතීමටද අවකාශ තිබේ. මේක මතභේදයට ලක් වෙන කරුණක්. විසුද්ධි මාර්ගය සම්පූර්ණයෙන්ම මේ කියන සීහලට්ට කතාව. ඒ කියන්නේ විමුක්ති මාර්ගයේම පරිවර්තනයක්ද කියලා කෙනෙකුට හිතන්න පුළුවන්. අටුවාවක් තරමට අගය කළ හැකි මේ පැරණි ග්‍රන්ථයද අද සම්පූර්ණයෙන්ම නැති වී ගොස්සේ. ඒ කියන්නේ අටුවාවක් තරමටම අගය කරන්න පුළුවන් පොතක් තමයි මේ විමුක්ති මාර්ගය කියන්නේ. ඒක විසුද්ධි මාර්ගයේ සඳහන් වෙන පොතක්. සිංහලෙන් රචනා වෙලා තිබුණු එකක්. එහෙනම් අනුමානයක් ගොඩනගනවා මේක හෙළ අටුවාවක්, සීහලට්ට කතාවක් විය හැකියි කියලා. ඉතින් ඔන්න ඔය කියන අටුවා ග්‍රන්ථ ටික තමයි අද මම ඔබට අවධාරණය කරන්නේ මේ සීහලට්ට කතා සාහිත්‍ය ගැන කතා කරනකොට. එතකොට සීහලට්ට කතා සාහිත්‍ය මෙපමණයිද කියන ප්‍රශ්නාර්ථය ඔබට මතුවෙන්න පුළුවන්. නෑ. සීහලට්ට කතා සාහිත්‍ය ගැන තොරතුරු තවමත් අනාවරණය වෙමින් තියෙනවා. ඒ නිසා මේ කරුණු විතරක් නෙවෙයි, මේ කියපු සීහලට්ට කතා විතරක් නෙවෙයි. තව ඔබට පාලි අට්ට කතා මේ හොඳට පාලි අට්ට කතා අධ්‍යයනය කරනකොට පාලි අට්ට කතා අනුසාරයෙන් ගොඩක් සීහල අටුවා පිළිබඳව හොයාගන්න පුළුවන්. මම අර එදත් ඔබට මේ පොතක් හඳුන්වලා දුන්නා. සීහලට්ට කතා සාහිත්‍ය ගැන මේ කෙරිච්ච හොඳම පරේක්ෂණයක් මේ හත්තොටුවේ ඉන්දරතන හාමුදුරුවෝ මේ කරපු පරේක්ෂණයක් පාලි අට්ට කතා සාහිත්‍යයෙන් හෙළිවෙන අවිද්‍යමාන වූ සීහලට්ට කතා සාහිත්‍ය කියලා තමයි පොතේ නම. ඉතින් මේ පොත හොයාගන්න පුළුවන් නම් සීහලට්ට කතා සාහිත්‍ය ගැන පාලි අටුවා වලින් හම්බ වෙන තොරතුරු බොහොම විධිමත්ව සාර සංක්ෂේපයක් කරලා තියෙනවා. හොඳ පරේක්ෂණයක්. ඉතින් ඒ පොත විතරක් නෙවෙයි මම තව පොත් සමුදායක් සඳහන් කළා. මම ඉදිරියේදී ග්‍රන්ථනාමාවලිය සඳහන් කරනවා. මේ අර සීහලට්ට කතා ගැන මලලසේකර මහත්මයාගේ අර මම සඳහන් කරපු පොත ශ්‍රී ලංකාවේ පාලි සාහිත්‍ය පොත. ඒ වගේමයි මේ පැරණි ලක්දිව බෞද්ධ ඉතිහාසයේ ඊ.ඩබ්ලිව් අධිකාරම් මහත්මයාගේ පොත. මෙන්න මේ පොත් මූලික වශයෙන්ම අධ්‍යයනය කළොත් සීහලට්ට කතා සාහිත්‍ය ගැන හොඳ අවබෝධයක් මීට වඩා ලබා ගන්න පුළුවන් වෙයි. ඉතින් මම මේ සිදු කළේ ප්‍රධාන වශයෙන් මේ සලකුණු ටික ඉදිරිපත් කරනවා. සීහලට්ට කතා සාහිත්‍ය ගැන කතා කරනකොට කතා නොකරම බැරි අටුවා ග්‍රන්ථ ටික මේ සාකච්ඡාවට බඳුන් කළා. දැන් අර මම මුලිනුත් සඳහන් කළානේ. මේ මුලිනුත් සඳහන් කළා මේ සීහල දම්පිය අටුවාව කියලා කියන්නේ පාලි ධම්මපදට්ට කතාවට රචනා වෙච්ච වෙනම අටුවාවක්. මේ වගේ වෙනමම ඒ කොටස් වලට අටුවා තියෙන්න ඇතයි කියලා අපිට අනුමාන කරන්න පුළුවන්. අන්නේ අනුමාන හිතේ තියාගෙන කරුණු ගවේෂණය කරන්න පුළුවන් අනාගතයේදී ඔබ පරේක්ෂකයෙක් වෙනවා. ඒක නිසා අපි මේ අවිද්‍යමාන සාහිත්‍යක තොරතුරු තමයි මේ විදිහට ගොඩනගාගන්නේ. දැන් මේ කතා කළේ සීහලට්ට කතා සාහිත්‍ය ගැන. ඊළඟට අපි කතා කරන්නේ මේ විදියට පැවතුණු සීහලට්ට කතා සාහිත්‍ය දැන් අවිද්‍යමානයි, නෂ්ටප්‍රාප්තයි. මේක විනාශ වෙලා ගියේ කොහොමද? නැති වුණේ කොහොමද කියන කාරණේ අවසානයේටම කතා කරලා අදට නියමිත කොටස මම අවසන් කරනවා. හෙළටුවා සාහිත්‍ය පරිහානියටපත් වුණා. හෙළටුවා නැති වෙලා ගියා. විවිධ අය විවිධ උගත්තු විවිධ වියතුන් විවිධ මතපල කරනවා මේක. ඔබ වහන්සේලාට මම කියන දේ ඇහෙනව නේද? සංනිවේදනය වෙනවද? කියන කරුණ. හරි. එහෙම ඇහෙනවා අපේ හදට. හරි. මම වැඩි කාලයක් ගන්න නැහැ ඉක්මන. ඔව්. කියන්න. මේ
6 7 පොත් දෙක තියෙන ස්ලයිඩ් එක පොඩ්ඩක් දාන්න පුළුවන්. 6 7 පොත් දෙක කිව්වේ. අංක 6 7 පොත් දෙක. මේ අටුවා දෙක නේද? උත්තර විහාර වංශට්ට කතාව, බෝධි වංශට්ට කතාව. මම මේක කිව්වේ නැද්ද? කිව්වා නේද? නෑ එහි මේ මාව ලියුණා. එහි දැන් හරියට. මේක මම කිව්වේ නෑ වගේම. එතකොට උත්තර විහාර වංශට්ට කතාව කියලා උත්තර විහාර වංශට්ට කතාව නමින් හෙළටුවාවක් පවතින්නට ඇති බව මේ සිරි තිලක සිරි මහත්මයා අනුමාන කරනවා. උත්තර විහාරයේ හෙවත් මේක අර කලින් දවසේ වෙච්ච කාර්මික දෝෂය වගේ මගහැරිච්ච එකක්. මේ ස්ලයිඩ් එක මගහැරුණා. එකවර ස්ලයිඩ් දෙකක් ගිහිල්ලා. එතකොට උත්තර විහාර වංශට්ට කතාව නමින් හෙළටුවාවක් පවතින්නට ඇති බවත් සිරි තිලක සිරි මහත්මයා අනුමාන කරනවා. මේ උත්තර විහාරයේ හෙවත් අබේගිරි විහාරයේහි වංශ කතාව සඳහන් වන්නේ උත්තර විහාර වංශට්ට කතා නමින්. එයද හෙළටුවාවක්ම විය හැකියි. ඉතින් මේ මතයක් ඉදිරිපත් කරන්නේ මේ සිරි තිලක සිරි මහත්මයා සාහිත්‍ය අටුවාව කියන කෘතියේ සඳහන් කරනවා මෙන්න මෙහෙම අටුවාවක් තිබිලා තිනවා. මේ අටුවාව බොහෝ විට අබේගිරි විහාරයට අයිති මේ වංශ කතාවක් කියලා. ඒ මතයත් මතකයේ තියාගන්න. ඊළඟට බෝධි වංශ කතාව මහා බෝධි වංශ කතාව නමින් හෙළටුවාවක් පවතින්නට ඇති කියලා ඒත් සිරි තිලක සිරි මහත්මේ මතයක් ඉදිරිපත් කරනවා. සිංහල බෝධි වංශ කතාව සම්පාදනය වන්නට ඇත්තේ දඹදිව ශ්‍රී මහා බෝධියේ දකුණු ශාඛාව අනුරාධපුරයේ මහමෙවුනා උයනෙහි රෝපණය කරන ලද කාලයෙහිම විය හැකිය. මේ අනුමානයත් අර මහා තූපය සම්බන්ධ අනුමානය වගේ. මහා චේතිය වංශට්ට කතාවට සමාන අනුමානය. මොකද්ද මේ කියන්නේ? දක්ෂිණ ශාඛාව බෝධීන් වහන්සේ මේ ශ්‍රී මහා බෝධියේ දක්ෂිණ ශාඛාව අනුරාධපුරයේ මහමෙවුනා උයන ස්ථාපිත කරන රෝපණය කරන කාලයේදී ඒ අරබයා රචනා වෙච්ච සීහලට්ට කතාවක් තමයි මේ මහා බෝධි වංශ කතාව කියන්නේ. එහෙත් සීහල මහා අටුවාවේ ශ්‍රී මහා බෝධි ශාඛාව මෙරටට ගෙනවුත් ඒකේ මම කොටසක් අඩු වෙලා තියෙනවා. එහෙත් සීහල මහා අටුවාවේ ශ්‍රී මහා බෝධි ශාඛාව මෙරටට ගෙනවුත් මහමෙවුනා උයනේ රෝපණය කරපු පුවත සඳහන් වෙලා තියෙනවා. එතකොට මොකද්ද මේ සීහල මහා අටුවාව කියලා කිව්වේ? අර අපි කලින් ඉගෙන ගතපු මහා අට්ට කතාව. එතකොට මහා අට්ට කතාවේ බෝධි රෝපණය ගැන යම්කිසි තොරතුරු මේකේ තිබිලා තියෙනවා කියලා අනාවරණය වෙනවා විවිධ පාඨවලින්. හැබැයි මෙතෙන්දි මේ උපකල්පනය කරන්නේ අනුමාන කරන්නේ බෝධි වංශ කතාව කියලා වෙනමම පොතක් තේනට ඇති කියලා. ඔබ බලන්න සාහිත්‍ය අටුවාව සිරි තිලක සිරි මහත්මයාගේ පළවෙනි පොත අනුරාධපුර යුගය සම්බන්ධයෙන් රචනා වුණු පොත. ඒකේ සීහලට්ට කතා විදියට වංශ කතා සමුදායකුත් ලැබුණා කියලා ලිපියක් වෙනමම තියෙනවා. ඒක අධ්‍යයනය කළොත් තවදුරටත් මේ වංශ කතා සම්බන්ධයෙන් පැවතිච්ච සීහලට්ට කතා ගැන අධ්‍යයනය කරන්න පුළුවන්. මේ තොරතුරු හොයාගන්න පුළුවන්. හරි. බොහොම ස්තුතියි මගහැරිච්ච ස්ලයිඩ් එක අවධාරණයට ලක් කරාට. ඊළඟට මේ හෙළටුවා දැන් මේ මෙතෙක් අපි කතා කරපු හෙළටුවා පරිහානියටපත් උනේ කොහොමද කියන එක ගැනනේ අපි දැන් මේ සාකච්ඡා කරන්න ගියේ. හෙළටුවා විනාශ වෙලා ගියා, නැති වෙලා අභාවයටපත් වුණා. මෙහෙම අභාවයටපත් වුණු හේතු ගණනාවක් විවිධ වියත්තු කියනවා. ඒකෙන් මතභේදයට ලක් වෙච්ච කාරණයක් තමයි ඔබ අහලා තියෙනවා බුද්ධ ගෝසුප්පත්ති කියලා පාලි වංශ කතාවක් ගැන. මේක වංශ කතා ගොඩට දාලා තමයි කතා කරන්නේ ගොඩක් පියතුන්. චරිත කතාවක් බුද්ධඝෝස හාමුදුරුවන්ගේ චරිතය සම්බන්ධයෙන් රචනා වුණු මේ වංශ කතාව තමයි බුද්ධඝෝසුප්පත්ති කියලා කියන්නේ. එතකොට මෙන්න මේ බුද්ධඝෝසුප්පත්ති කියන පොතේ කෘතියේ සඳහන් වෙලා තියෙනවා මේ අටුවා පාලි අට්ට කතා සම්පාදනය කරායින් පස්සේ
බුද්ධඝෝෂ හාමුදුරුවන් විසින් ගිනිබත් කළා කියලා. ඒ ගිනිබත් කළේ තනියම නෙවෙයි. එවකට මේ මම මෙතන මේ සඳහන් කරලා තියෙනවා එවකට මහා විහාරයේ අධිපති දුරයදරු සංඝරාජ හිමියන්ගේ ලක් රජුගේ මේ අකුරු වල වැරදි තියෙනවා ඉක්මනින් ටයිප් කරපු නිසා මේ ලංකාවේ රාජ්‍ය එවකට රාජ්‍ය කරපු රජතුමාගේ සහාය ඇතිව මේ පාලි අට්ඨකථා සම්පාදනයේ අනතුරුව සීහල අට්ඨකථා ඇතෙක්ගේ තරම් මුසට එකතු කරලා ගිනිබත් කළා කියලා සඳහන් වෙනවා කොහෙද බුද්ධඝෝසුප්පත්තිය කියන කෘතියේ. එතකොට අපිට මේක ඇත්තටම සාධාරණයට මේ සාධාරණ කාරණයක්ද නේ. තමන්ට පාලි අට්ඨකථා රචනාවෙන් ඉවහල් වුණු පාලි අට්ඨකථා සම්පාදනය කරන්න මූලාධාර වෙච්ච මුල් කෘති සියල්ලම මේ කියන හාමුදුරුවෝ බුද්ධඝෝෂ හාමුදුරුවෝ ගිනිබත් කරයි. එහෙම හිතන්න පුළුවන්. ඒක ඇත්තටම හිතන්න බැරි කාරණයක්. එතකොට දැන් මේ අපිට මේ ගැන කතා කරනකොට අපේ මේ සම්ප්‍රදානීය වෙන මේ කළගුණ සැලකීම කියන මේ කරුණ ගැන මේ අර හත්තුටුවේ ඉන්දරතන හාමුදුරුවන්ගේ පොතේ මේ ගැන අවධාරණය කරලා තියෙනවා. මම මේ ඡේදය පොඩ්ඩක් කියවන්න. හොඳට අහගන්න. මෙම කෘතියේන වාර්තාව අප විමර්ශන බුද්ධියෙන් යුක්තව පිළිගත යුතුය. තමාට ග්‍රන්ථකරණයට උපකාරී වූ මූලාශ්‍ර වනසා දැමීම බුද්ධඝෝෂ මාහිමියන් වැනි බහුශ්‍රෘත හිමි නමකට තරම් නොවන බැවින් තමන් වහන්සේට බුදු වීමට මහෝපකාරී වූ සිත්පිත් නැති වෘක්ෂයට පවා කළගුණ දැක්වීමෙන් සත්පුරුෂකම් ප්‍රකට කළ ශාස්ත්‍රූන් වහන්සේගේ සසුන ශෝභමාන කරන භික්ෂුවක ලෙසත් මෙම අකෘතඥකම නොහොබි. උන්වහන්සේ ඉන්දීය වැසියෙකු ලෙස එසේ හෙළටුවා විනාශ කළේ යයි සිතුවත් මහා විහාරයේ භික්ෂූන්ගේ සහායද මේ ගිනි තැබීමේ කාර්යයට ලැබුණු බව සඳහන් වීම කෙසේවත් විශ්වසනීය කටයුත්තක් නොවේ. ඊට හේතුව නම් මෙම පිරිසිදු තේරවාදී හෙළටුවා මහා විහාරික මහතෙරවරු ආරක්ෂා කරගත්තේ සිය ජීවිත පරිත්‍යාග කිරීමෙන් වීමයි. මෙම ජීවිත පරිත්‍යාගයේ ප්‍රකට වන අවස්ථා දෙකක් ශාසන ඉතිහාසයේ සඳහන් වේ. උන් අහගන්න. වලගම්බා සමයේ ඇති වූ සාගත අවස්ථාවේ දැඩි දුක් විඳිමින් පෙළ සහ අටුවා රැක ගැනීම මේක එක අවස්ථාවක්. දිවිහිමියෙන් මේ මුල් කෘති රැකගත් අපේ මේ සම්ප්‍රදාය මුල් කෘති විනාශ කළා දාන එක නෙවෙයි. මුල් කෘති රැක ගන්නවා අපි. පැරණි දේ කියලා ඒවා විනාශ කරන්නේ නැහැ. පැරණි දේවල් වල තියෙන හරය අපි අරගන්න. ඒක නිසානේ බොහෝ දැන් කාලයක් යනකොට සමහර පැරණි යහපත් දේවල් අභාවයට යනකොට පුරාණ ස්ථಿತಿ සංරක්ෂණ ප්‍රවණතාවක් සාහිත්‍යයේ ඇති වෙලා තියෙනවා. පුරාණය කියලා ඒක බැහැර කරන්නේ නැතුව සමහර කරුණු වර්තමානයටත් වැදගත් වෙනවා නම් ඒක ස්ථාපිත කරනවා. ව්‍යාකරණයේත් එහෙමයි, සාහිත්‍යයේත් එහෙමයි. ගොඩක් තැන්වලදී මේ පුරාණ ස්ථಿತಿ සංරක්ෂණ ප්‍රවණතාවකුත් මත වෙලා තියෙනවා. ඉතින් එහෙව් සම්ප්‍රදායක ගොඩනැගුණු මේ බෞද්ධ සම්ප්‍රදායක ගොඩනැගුණු සමාජයක මේ බුද්ධඝෝෂ හාමුදුරුවෝ ගිනිබත් කළා මේ හෙලාටුවා ගිනිබත් කළා කියන එක සාධාරණ නැහැ. එතකොට මේ දිවිහිමියන් රැකගතපු එක අවස්ථාවක් තමයි වලගම්බා මේ රාජ්‍ය කාලයේදී සාගතය ඇති වුණ වෙලාවේ මහා දුක් තන්දරාවක් උහුලා ගනිමින් අටුවාව රැකගත්තා. මේ පෙළ අටුවා රැකගත්තා. බානක පරපුරින් රැගෙන ගෙනියනවා. හෙළටුවා පාලියට නැගීමට පැමිණි ඉන්දීය වියත් බහුශ්‍රෘත මහතෙරවරු මහා විහාරයේදී දැඩිසේ පිරික්සීම. මේ ලංකාවේ තිබිච්ච හෙළටුවාව මහා විහාරයේ තිබුණ හෙළටුවා. මේ හෙළටුවා පාලියට නගන්න කියලා ඉන්දියාවෙන් මහා බහුශ්‍රෘත තෙරවරු ආවහම සමහර භික්ෂුන් වහන්සේලා පාලි අට්ඨකථා රචනා කරන්න ඇවිල්ලා ආපස්සට හැරිලා යනවා. හොඳ ලස්සන ප්‍රවෘත්ති තියෙනවා ඒක. එතකොට දැඩිසේ පිරික්සීමට ලක් කරනවා ලංකාවේ තියෙන හෙළටුවා ඇසුරු කරගෙන පාලි අට්ඨකථා රචනා කරන්න ආපු භික්ෂුන් ගැන. ඔබ දන්නවනේ
මේ විසුද්ධි මාර්ගය රචනා කරනකොට ලොකු පරේක්ෂණයක් කරනවා. මේ පාලි අට කතා රචනා කරන්න යන අවස්ථාවේදී පරේක්ෂණයක් කරලා බලනවා මේ වෙන වෙන ලබ්ධීන් ඇතුළත් කරන්න ආපු කෙනෙක්ද. එකටම කියනවා විසුද්ධි මාර්ගයේ ත්‍රිපිටකයටම මධ්‍ය අටුවාවක් විදිහට රචනා කරන්න කියලා. පාලි විසුද්ධි මාර්ගය. ඒක දැනටත් අපි සලකන්නේ පාලි විසුද්ධි මාර්ගයේ විසුද්ධි මග්ග කියන පොත මධ්‍යම අටුවාවක් කියලා ත්‍රිපිටකයට රචනාව. එතකොට ඒ වගේ තත්වයක පැවතිච්ච අපේ බෞද්ධ සම්ප්‍රදායේ භික්ෂුන් වහන්සේලා අඩුම තරමේ බුද්ධඝෝෂ හාමුදුරුවෝ හිතුවනම් මේ මුල් කෘති ගිනිබත් කරන්න ඕන කියලා මේ අපේ දේශීය සම්ප්‍රදායෙන් එක වළක්වනවා. ඒක නිසා බුද්ධඝෝෂ උප්පත්ති කියන මේ පොතේ සඳහන් වෙන මේ කාරණේ සාධාරණ කාරණයක් කියලා හිතන්න බෑ. අමාරුයි. මේක වැරදි මතයක් කියලා මම ඔබට දක්වලා තියෙනවා. ඊට පස්සේ දෙවැනියට කරුණ ජී.පී. මලලසේකර මහත්මයා එතුමාගේ කෘතියේ සඳහන් කරලා තියෙනවා. මම මුලින් සඳහන් කරපු පොත. ඒ පොතේ සඳහන් කරලා තියෙනවා බුද්ධඝෝෂ උප්පත්තියේ එන මෙම මතය කරුණු දෙකක් නිසා ප්‍රතික්ෂේප කරන්න. මොකක්ද ඒ කරුණු දෙක? බුදුගොස් හිමි විසූ පාලි අටුවා යුගයෙන් පසුව හෙළටුවා ඇසුරු කර ගනිමින් ලියවුණු ග්‍රන්ථ විද්‍යමාන වේ. ඒ කියන්නේ බුද්ධඝෝෂ හාමුදුරුවෝ සියලුම හෙළාටුවා ගිනිබත් කරා නම් ඊට පස්සේ හෙළටුවා පවතින්න බෑනේ. හැබැයි අපිට පැහැදිලිවම සඳහන් අපි මේ අර කලින් කරපු අධ්‍යයනයේදී අපිට පැහැදිලි වුණානි සාරත්ත දීපනීය වගේ පොතක හෙළටුවා ගැන සඳහන් වෙනවා. ඒ වගේම පොළොන්නරු යුගයේ දක්වා හෙළටුවා පැවතුණු බව සඳහන් වෙලා තියෙනවා. ඒක නිසා මේකෙන් අපිට පැහැදිලි වෙන්නේ මේ කියන කාරණේ මායාවක් අසත්‍ය බවක් තියෙනවා. යම්කිසි මැවීමක් තියෙනවා. ඊළඟට දෙවෙනි කාරණේ තමයි ඔක ප්‍රතික්ෂේප කරන මලලසේකර මහත්මයා ඉදිරිපත් කරන කරුණ බුද්ධඝෝෂ උප්පත්තියේ මිත්‍යා කතා ප්‍රවෘත්ති රසක් ඇතුළත් වන බැවින් මෙම පුවතද එබඳු මිත්‍යා ප්‍රවෘත්තියක් විය හැකි වීම. මේ බුද්ධඝෝෂ උප්පත්තිය කියන පොත අධ්‍යයනය කරලා ඒ පොතේ මිත්‍යා කරුණු ගොඩක් පැහැදිලිවම අන්තර්ගතයි කියලා තහවුරු වෙනවා. ඒක නිසා මේකත් එහෙම මිත්‍යාවක් වෙන්න පුළුවන් කියලා එතුමා මේ බුද්ධඝෝෂ හාමුදුරුවෝ හෙළාටුවා ගිනිබත් කරා කියන කරුණ මේ පොතේ තියෙන එක ප්‍රතික්ෂේප කරනවා. ප්‍රතිබාහනය කරනවා. එහෙනම් හෙළටුවා වලට මොකද වෙන්නේ? දැන් එක අටුවාවක්වත් හොයාගන්න බැහැ. පහුගිය කාලේ මට මතකයි මේ මෑතකදී මේ මුහුණු පොතේ පණිවිඩයක් මේ හුවමාරු වුණා. කිරියැල්ලේ හාමුදුරුවන්ගේ පොතක තිබුණා යම්කිසි පාඩයක්. මේ පාඩයෙන් මහා පච්චරි අට කතාව කුරුණෑගල මට මගේ මතකයේ හැටියට කුරුණෑගල වගේ පැත්තක තියෙන්න ඕනි කියලා ඒ පණිවිඩේ ෂෙයා වුණා. හුවමාරු වුණා. ඉතින් නමුත් එහෙම අටුවාවක් තවම අපිට හම්බ වෙලා නැහැ. ඉතින් එහෙම මහා පච්චරි අටුවාව එහෙම හම්බුනොත් ඒක සිංහල සාහිත්‍යයේ විද්‍යමාන වැදගත්ම හොඳ මේ මූලාශ්‍රයක් වෙනවා. හැබැයි මේ එකක්වත් හෙළටුවා දැනට විද්‍යමාන නෂ්ටප්‍රාප්තයි. අවසානයේටම අපි කතා කරන්නේ මේ කියන හෙළටුවා සාහිත්‍යයේ පරිහානියට බලපාපු සාධක ගැන. අර සාධකයේ අපිට එක හෙලාම ඒක සත්‍යයක් කියලා පිළිගන්න බෑනේ. ඒක ප්‍රතිබාහනය වුණානේ. දැන් එහෙනම් හෙළටුවා සාහිත්‍ය පරිහානියට බලපාන්නේ නැත්තේ මොන වගේ සාධක? ඒ වගේ සාධක අපි මේ ගොඩනගා ගන්නවා මේ සාහිත්‍ය අධ්‍යයනයේදී. එකක් තමයි පාලි අට කතා සම්පාදනය වීම නිසා හෙළටුවා ක්‍රමයෙන් අභාවයට ගියා කියලා අපිට නිගමනය කරන්න පුළුවන්. මතයක් ගොඩනගා ගන්න පුළුවන්. ඒක නිසා මේ බුද්ධඝෝෂ හාමුදුරුවන්ගේ පරිවර්තන ක්‍රියාදාමය නිසා මේ හෙළටුවා
විනාශ වුණා කියලා ගොඩක් අය සමහර අය මත ඉදිරිපත් කරනවා. හැබැයි ඉතින් පෙළටුවා සම්පාදනය කිරීම යම්තාක් දුරකට හෙළටුවා වල අභාවයට හේතු වන්න ඇති. ඒකට හේතුව අපි දැන් ඉස්සරහට සාකච්ඡා කරමු. මේ පාලි අට කතා සම්පාදනය වුණාම ප්‍රධාන වශයෙන් පරිහරණය කළේ පාලි අටුවාව. ඔබට මතක ඇති ඔබ සාහිත්‍ය අධ්‍යයනයේදී ග්‍රහණය වෙච්ච කාරණයක් ඇති. මෙන්න මේ කියන යුගය වෙනකොට මේ පාලි අට කතා සම්පාදනය වෙන යුගය වෙනකොට අර ප්‍රධානම භාෂා මාධ්‍ය විදියට මේ පාලි භාෂාවට ප්‍රමුඛ තැනක් ලැබුණා අනුරාධපුර යුගයේ. පාලි භාෂාවට ප්‍රමුඛ තැනක් ලැබුණා. ක්‍රිස්තු වර්ෂ 5 වන සියවසෙන් මේ පස්සේ උදා වෙන කාලේ පාලි භාෂාවට ප්‍රමුඛ තැනක් ලැබුණා. හැබැයි ඊට කලින් යුගයේදී මේ හෙළ බසට ප්‍රමුඛ තැනක් තමයි ලැබුණේ. හෙළ බසට ප්‍රමුඛ තැනක් ලැබුණා කියලා කියන උදාහරණ ඕන තරම් තියෙනවා. උදාහරණ කීපයක් කිව්වොත් මේ ඔය සුරවීර මහත්මයා එහෙම සඳහන් කරලා තියෙන අනුරාධපුර සංස්කෘතිය කියලා පොඩි පොතක් ලියලා තියෙනවා එතුමා. අධ්‍යයනය කරන්නේ ඒකේ තියෙනවා ක්‍රිස්තු වර්ෂ 5 වන සියවසේදී පමණ ලියවුණු දීපවංශයේන භාෂාව කෘත්‍රිමයි. මේ කෘත්‍රිම භාෂාව මේ භාෂා ශෛලියෙන් අපිට පැහැදිලි වෙන්නේ පාලි භාෂා සාහිත්‍යයක උදාවක්. මේ අලුත්ම උදාවක්, නවම උදාවක් මෙතන සිදු වෙනවා කියලා. ඒ කියන්නේ මේ පාලි භාෂාව කෘත්‍රිම ස්වභාවයක් අරගන්න. එතනින් මේ පාලි භාෂා සාහිත්‍ය යුගයක ආරම්භයක් සනිටුහන් වෙනවා කියලා අර අනුරාධපුර සංස්කෘතිය කියන පොතේ ඉදිරිපත් කරලා තියෙනවා. ඊළඟට එතුමා තව මේ සඳහන් කරන කාරණයක් තියෙනවා. අර බුද්ධදාස රජතුමාගේ කාලේ මේ ත්‍රිපිටකය සිංහලයට පෙරලන්න උත්සාහයක් දරලා තියෙනවා. එහෙම එකක් තියෙනවා කියලා මහා වංශයේ තියෙනවා. ඒකෙනුත් අපිට පැහැදිලි වෙන්නේ මේ ශුද්ධ සිංහල භාෂාවට හෙළ බසට ප්‍රමුඛතාවක් කොයි කාලේ තිබුණා කියලා. හැබැයි 5 වන සියවසෙන් පස්සේ උදා වෙන කාලයේ තත්ත්වය මීට වඩා හාත්පසින්ම වෙනස් වෙනවා. පාලි භාෂාවට ප්‍රමුඛතාව ලැබෙනවා. ඒක නිසා ක්‍රමයෙන් හෙළටුවා භාවිතය අභාවයට යන්න පටන් ගන්නවා. පෙළටුවාවල උදාව, පාලි අට කතාවල උදාවක් සිදු වෙනවා. ඒක නිසා හෙළටුවා ක්‍රමයෙන් අභාවයට ගියා කියලා තාර්කිකව හිතන්න පුළුවන්. ඊළඟට මම දෙවැනියට ඉදිරිපත් කරපු කාරණේ ඔය කියපු එකම තමයි. ක්‍රිස්තු වර්ෂ 5 වන සියවසෙන් පසු පාලි භාෂාවට ප්‍රමුඛත්වයක් හිමි වුණා. සිංහල භාෂාව කාලක්ෂේපයෙන් බොහෝ විචල්්‍යතාවන්ට ලක්වන භාෂාවක්. ඒකෙදි මම මේ ඉදිරිපත් කරපු වැදගත්ම කාරණය තමයි සිංහල භාෂාව කාලක්ෂේපයෙන් විචල්්‍යතාවන්ට ලක්. ඒකට හෙළටුවාව කියලා කියන්නේ සිංහල භාෂාවේ මූලාරම්භය. ඒ හෙළටුවා බසනේ අද වෙනකොට මේ කොච්චර වෙනස් වීමට ලක් වෙලාද වර්තමානයේ වෙනකොට. පාලිය එහෙම නෙවෙයි. පාලි භාෂාව මේ තරම් විචල්්‍යතාවන්ට නැඹුරු වෙන්නේ නැහැ. එතකොට ඒ කාලේ හිටපු වියතුන්, ඒ වියත් භික්ෂුන් වහන්සේලා හිතුවා වෙන්න පුළුවන් විචල්්‍යතාවන්ට ලක් වෙන මේ භාෂාවකින් පෙළදහම බුදුහාමුදුරුවන්ගේ භාෂිතය තිබුණොත් ධර්ම කරුණුත් කවදා හරි අනාගතයේදී වෙනස් වෙන්න පුළුවන්. වෙනස් වීමට ලක් වෙන්න පුළුවන්. දැන් මේක මෙයා වර්තමානයේටත් බොහොම වැදගත් කාරණයක් මේ කියන්නේ. වෙනස් වීමට ලක් වෙන්න පුළුවන්. මෙන්න මේක නිසා එහෙම වෙනසක් වෙන්නේ නැති පාලි භාෂාවෙන් බුදුහාමුදුරුවන්ගේ භාෂිතය පවත්වාගෙන යන්න ඕන කියන ප්‍රවණතාවක් ගොඩනැගුණා. ඒක නිසා සීහල අටුවාවලට වඩා පාලි අට කතා සම්භාවිත වෙනවා. බහුලවම භාවිත වෙන්න පටන් ගත්තා. ඒක නිසා සීහල අටුවා ක්‍රමයෙන් අභාවයට යන්නේ නැති. කාලයක් තිස්සේ පරිහරණය වෙනවා අඩු වෙනකොට ඒ පොත් විනාශ වෙනවා. ඒ
තරකානුකූල මතයේ ඉන්න පුළුවන්. ඊළඟට තුන්වෙනියට ඉදිරිපත් කරන්න පුළුවන් කාරණය තමයි මහසෙන් රජතුමාගෙන් පස්සේ රජවරුන්ගේ එකදු විද්‍යාස්ථානයකටවත් ප්‍රමවත් රාජ්‍ය අනුග්‍රහයක් ලැබුණේ නැහැ. කලින් යම්කිසි ආකාරයකින් රජවරුන් විසින් මහා විහාරයට, ජේතවනයට මේ ආදි වශයෙන් අර මූලායතනවලට මුල් ආයතනවලට රාජ්‍ය අනුග්‍රහය දැක්වුවා හොඳට. හැබැයි මහසෙන් රජතුමාගෙන් මේ කාලේනේ ඇති වෙන්නේ අර නිකාය ભેදය ඇති වෙලා වියවුල් රාශියක් ඇති වෙනවා. ඒක නිසා මේ කාලයේදී රජවරුන්ගෙන් හරියට අනුග්‍රහය ලැබුණේ නැති නිසා හෙළටුවා පවත්වාගෙන යන්නත් මේ හෙළටුවා රැකගන්නත් යම්කිසි විදියකින් අවකාශය නැති වෙන්න කරුණාකාරණා සැලසෙනවා. ඕනම ග්‍රන්ථකරණය වුණත් රාජ්‍ය අනුග්‍රහය හොඳින් ලැබෙනවා නම් ඒ යුගවල ග්‍රන්ථකරණය හොඳින් සිදු වෙනවා සහ ග්‍රන්ථ හොඳින් පවතිනවා. ඒක නිසා මහසෙන් රජතුමාගෙන් කාලේ පස්සේ උදා වෙච්ච කාලය ඊතරම් හොඳ නැහැ. රාජ්‍ය අනුග්‍රහය විද්‍යාස්ථාන වලට මේ වෙනදා තරම් ලැබුණේ නැහැ. ඒක නිසා මේක එක කාරණයක් කියලා අටුවා පිළිහෙන්න හෙළටුවා අවිද්‍යමානව දැන් අවිද්‍යමාන වෙන්න හේතුව එක හේතුවක් විදිහට සලකන්න පුළුවන්. ඊළඟට පරසතුරු ආක්‍රමණයන්ගෙන් වෙනසුණු හෙළටුවා නැවත සංරක්ෂණය වුණේ නැහැ. ඔබට මතකයි කාලිංග මාගගේ ආක්‍රමණය සිදු වෙනවා. මේ මහසෙන් රජතුමාගේ කාලයෙන් පස්සේ ලක්දිවට එල්ල වුණු දරුණුම ආක්‍රමණය තමයි කාලිංග මාගගේ ආක්‍රමණය. එතකොට මේ කාලිංග මාගගේ ආක්‍රමණය නිසා ලංකාවේ තිබිච්ච හෙළටුවා බහුලවම විනාශ වෙන්නේ නැති. ඒ ගැන විවිධ වියතුන් විශේෂ වශයෙන් ඔය ලබුගම ලංකානන්ද හාමුදුරුවෝ එහෙම සඳහන් කරනවා හෙළටුවා විනාශ වෙන්න ප්‍රධානම හේතුවක් තමයි ඔය කාලිංග මාගගේ ආක්‍රමණය. ඒ ආක්‍රමණයෙන් විද්‍යාස්ථානවල තිබුණු හෙළටුවා මහා විහාරයේ තිබුණු ප්‍රධාන වශයෙන්ම හෙළටුවා විනාශ වුණා. දැන් හෙළටුවා දැන් වගේ පොත්වල නෙවෙයිනේ ග්‍රන්ථකරණය තිබුණේ. පුස්කොළ පොත්වල වෙන්න පුළුවන්. මොනවා හරි ක්‍රමයකින් තිබුණා. එතකොට මේ නූල් මේ සටනකදී ආක්‍රමණවලදී මේ උවදුරුවලදී ඒ පොතක නූලක් කැඩුනා කියලා කියන්නේ ඒ පොතේ තියෙන සංවිධානාත්මක බව සියල්ල නැති වෙලා යනවා. පත්තිරු විසිරෙන්න පුළුවන් මේ මොනවා හරි මේ හෙළටුවා කෘති විනාශ වෙලා යනවා. හෙළටුවා විනාශ වෙලා යනවා. එතකොට මෙන්න මේ ආක්‍රමණත් හෙළටුවා විනාශ වෙන්න පරිහානියටපත් වෙන්න එක හේතුවක් කියලා අපිට හිතන්න පුළුවන්. ඊළඟට අර මම මුලින් කිව්වා වගේ නිකාය ભેදය ඇති වුණා. මහසෙන් රජතුමාගේ ක්‍රියාකලාපයේ නිකාය ભેදයට ප්‍රධාන වශයෙන්ම හේතු වුණා. මේ මහසෙන් රජතුමාගේ ක්‍රියාකලාපය නිසා මහා විහාරයේ ආරාම සංකීර්ණය පුස්තකාලය වෙනසිලා ගිහිල්ලා අවුරුදු 9ක් පමණ පාළුවට තිබුණා. ඒ අවුරුදු 9ක් පාළුවට තිබුණා කියලා මහා වංශයේ සඳහන්. මම මෙතන සඳහන් කළා නෑ. අධ්‍යයනය කළ බැලුවොත් මහා වංශයේ සඳහන් වෙනවා ඒක. ඒක නිසා නිකාය ભેදයේ ඇතිවීම වගේම මහසෙන් රජතුමාගේ ක්‍රියාකලාපය නිසා අර මහා විහාරය විහාර සංකීර්ණ පුස්තකාලය මේ විදියට විනාශ වෙලා පාළුවට ගිහිල්ලා අවුරුදු 9ක් තිබුණා. ඉතින් හිතා ගන්න පුළුවන් අවුරුදු 9ක් පාළුවට ගිහිල්ලා තිබුණා නම් මහා විහාරයේ පුස්තකාලය හෙළටුවා වලට මොන වගේ තත්ත්වයක් උදා වෙන්නේ නැද්ද? හෙළටුවා විනාශ වෙලා ගොඩාක් හෙළටුවා ඒ කාලේ ඉතින් මේ ග්‍රන්ථ සුරක්ෂිත කරන ක්‍රම තිබිලා තියෙනවා වෙන්න පුළුවන්. ඒ තරම්ම වර්තමානයේ තරම් නැහැ. ඒක නිසා හෙළටුවා වල අභාවයට මේ කරුණු හේතු වෙනවා. ඊළඟට 6 වෙනි කරුණ තමයි
භාෂා පරිණාමයේ ප්‍රතිඵලයක් ලෙස පශ්චාත් කාලයේදී සාමාන්‍ය පොදු ජනයාට හෙළටුවා බස පහසුවෙන් තේරුම් ගත නොහැකි වීම. අර මම මුලින් සඳහන් කළා භාෂාව පරිණාමය වෙනකොට භාෂාව සිංහල භාෂාවේ ගොඩක් ශිථිලකරණයක් වෙනවා. ඒ කියන්නේ වර්තමානයේ ඉන්න විද්‍යාර්ථියාට පුද්ගලයාට පැරණි භාෂාව අධ්‍යයනය කරනකොට වර්තමානයේ ශිථිලත්වය යාට ග්‍රහණය වෙන්නේ අතීතයේ. අතීතයේ බසේ ගැඹුරු බවක් තේරුම් ගැනීමට යම්කිසි නොහැකියාවක් අපහසු බවක් ප්‍රකට වෙනවා. එතකොට හෙළටුවා වල බස ගැඹුරුයි. දැන් හෙළටුවා පාට ඔය ව්‍යාඛ්‍යාන සාහිත්‍යයේ තියෙනත් හේතුව ඒකනේ. මේ භාෂාව සමහර වෙලාවට විවරණය කරන්න පාට යොදාගෙන තියෙනවා. ඒක නිසා මේ විදියට බස කාලක්ෂේපයෙන් විචල්්‍යතාවන්ට ලක් වෙන සිංහල භාෂාවේ පසු කාලීනයන්ට කාලයක් යනකොට අර හෙළටුවා බස අවබෝධ කරගන්න බැරි වෙන්න පුළුවන්. අමාරු වෙන්න පුළුවන්, අපහසු වෙන්න පුළුවන්. අන්න ඒක නිසා හෙළටුවා ක්‍රමයෙන් පරිභාවිතයෙන් ඈත් වෙනවා. පරිභාවිතයට පැමිණෙන්නේ පාලි අට කතා. ඒක නිසා මේකත් එක කරුණක් කියලා අපිට හිතන්න පුළුවන්. ඊළඟට පාලි අටුවා වලට සාපේක්ෂව හෙළටුවා වල පුනරුක්ති අති දීර්ඝ හා සංක්ෂිප්ත විස්තර බහුල වීම. අපි මේ දිගින් දිගටම හෙළටුවා ගැන කතා කරනකොට සාකච්ඡා කරපු කරුණු තුනක් නෙවෙයි. මේ හෙළටුවා වල මේ පාලි කෘති සම්පාදනය කරන්නේ ඒ ආචාර්යවරු ප්‍රධාන වශයෙන්ම එක්කෝ හෙළටුවාව අති දීර්ඝව තියෙනවා, එක්කෝ අති සංක්ෂිප්තයි ඌමනා දේ විස්තර කරලා නැහැ, එක්කෝ එකම දේ හැමතැනම කියලා තියෙනවා. මෙන්න මේ කරුණු නිසා හෙළටුවා වල දෝෂස්ථාන මතු වුණා. මේ දෝෂස්ථාන මගහරව ගන්න පාලි අට කතාත් විවිධ පාලි පරිවාර කෘතිත් රචනා වුණා කියලා අපිට ඉහතදී නිගමනය වුණා. එහෙනම් මේකෙන් පැහැදිලි වෙන්නේ අපිට හෙළටුවා වල මේ තිබිච්ච දෝෂයන් නිසා හෙළටුවා ක්‍රමයෙන් භාවිතයෙන් ඈතට ගියා කියන්නේ. ඊළඟට මම උද්දෘත කරන්නේ මේ යගිරල ගුණානන්ද හාමුදුරුවෝ කියන කාරණයක් අවසාන වශයෙන් උද්දෘත කරනවා. මේක කොතරම් දුරට සාධාරණයිද කියන එක දන්නේ නැහැ. නමුත් මෙහෙම මතයක් තියෙනවා. මේ ගැන විවිධ මතභේද මේ කරුණ පිළිබඳව මතභේද ගොඩක් ඇති වෙලා තියෙනවා. මිහිඳු හිමියන්ගෙන් පසු මහා විහාරයේ ප්‍රමුඛ අනුරාධපුරයේ ඉදි වූ ප්‍රධාන ආරාමයන්හි අධිපතිත්වය ඉන්දියානු භික්ෂූන් විසින් හිමි කරගෙන දේශීය සිංහල භික්ෂූන්ට ඉහළ තනතුරු කිසිවක් නොදීම එක හේතුවක් වෙන්නේ නැති. එතකොට ඉන්දියාවෙන් භික්ෂූන් වහන්සේලා ඇවිල්ලා මේ ආවේ වරදකට නෙවෙයි හොඳ කටයුත්තකට ආවේ. නමුත් ඒකත් එක හේතුවක් වෙන්න ඇති හෙළටුවා අභාවයට යන්නේ. ඉන්දිය භික්ෂූන් වහන්සේලා විසින් උන්වහන්සේලා කලේ පාලි භාෂාවට නැගීමෙන් පාලි අට කතා සම්පාදනයෙන් මහා විශාල වැදගත් උත්තුංග කර්තව්‍යයක්. හැබැයි ඒ කාරණය සිංහල අට කතාවල අභාවයට එක හේතුවක් වුණා කියලා අපි මුලිනුත් සඳහන් කළා. මේ යගිරල ගුණානන්ද හාමුදුරුවෝ ධම්මපද විචාරණය කියන මේ කෘතිය ඉදිරිපත් කරන්නේ ඉන්දීය භික්ෂූහු මේ අකුරු වල අඩුපාඩුකම් තියෙන ඉන්දීය භික්ෂූහු නිතරම රට අසිංහල කරන්නටත් පාවා දෙන්නටත් රහසිගතව ක්‍රියා කළා. මෙන්න මේ කරුණු නිසා මේ සිංහල අට කතා අභාවයට ගියා කියලා හිතන්න පුළුවන් කියලා එක මතයක් ඉදිරිපත් වෙලා තියෙනවා. ඉතින් ඕවා සමබරව යම්කිසි විදියකට අපි තවදුරටත් අධ්‍යයනයට හසු කරගන්නවා නම් අපිට මේ සිංහල අට කතාවලට මොකද වුනේ කියලා තව කරුණු හොයාගෙන යන්න පුළුවන්. ඉතින් ඔය සිංහල අට කතා සාහිත්‍ය ගැන තමයි අද අපි මේ විදියට කතා කරලා අවසන් කරන්නේ. ඉතින් අපි මෙච්චර වෙලා මේ දේශන මාලාවකින් කතා කරේ
සිංහලයේ අවිද්‍යමාන සාහිත්‍ය ගැන. අපිට ප්‍රකටව නැහැ මේ අවිද්‍යමාන සාහිත්‍යයක් නමුත් ගොඩනගා ගන්න පුළුවන් පාලි අට කතා වලින් සහ වෙනත් පරිවාර කෘති වලින්. ඒ සාහිත්‍ය ගැන තමයි අපි කතා කරන්නේ. මේ දේශන මාලාවට මුල් වෙච්ච ප්‍රධානම කෘති කිහිපය තමයි මම මේ දක්වලා තියෙන්නේ. මම ඔබට මේ ආරම්භ කරන දවසේ දේශනය සඳහන් කළා මේ විභාගයට ප්‍රධාන වශයෙන්ම අධ්‍යයනය කළ යුතු පොත් සමුදායක්. පොත් සමුදායක් මම ඔබට මේ දැක්වුවා. ඉතින් ඒවත් අරගෙන අධ්‍යයනය කරන්න. ඉතින් මේ එක මාතෘකාවක් විතරයි අපිට කතා කරන්න පුළුවන් උනේ තව. ඒක නිසා එක මාතෘකාවක් හරි අපි හරියට අධ්‍යයනය කරන්න පුළුවන් නම් ඒක වැදගත්. ඒක නිසා අනිත් කාරණා මං හිතන්නේ පහසුයි ඔබට අධ්‍යයනය කරන්න. ඉතින් දේශනමාලාවෙන් සමස්තය ආවරණය වෙන්නේ නැහැ. ඒ පොත්පත් අරගෙන ඒ කරුණු කාරණා වලට සටහන් ආදිය හදාගෙන සූදානම් වෙන්න ඉදිරියට තවත් අපිට ඉදිරියට ලැබෙන කාලය අනුව අපි ඉදිරියට ඔබට අනුග්‍රහය දක්වන්න සූදානම් වෙනවා. ඉතින් මෙන්න මේ කියන අර මම නිතර සඳහන් කරපු පොත් ටික තමයි පැරණි ලක්දිව බෞද්ධ ඉතිහාසයේ පොත, සිංහල සාහිත්‍ය ලතා කියන සංස්කරණය කොත්මලේ අමරවංශ හඳුරන්නේ, ඊළඟට පාලි අට කතා සාහිත්‍යයෙන් හෙළිවෙන අවිද්‍යමාන සිංහල අට කතා සාහිත්‍ය, හත්තුටු ඉන්දරතන හඳුරන්නේ. මේක පාලි අට කතා ගැන මේ සාහිත්‍ය ගැන සම්පාදනය සමාවෙන සිංහල අට කතා සාහිත්‍ය ගැන ලියවුණු හොඳම පරිශ්‍රණයක් මේ කෘතිය. එක්කෙනෙක් දෙන්නෙක් හරි මේක හොයාගෙන කියවන්න. මේ ආන ශ්‍රාවකයෝ අහගෙන සිංහල අට කතා සාහිත්‍ය ගැන අවබෝධ කරගන්න නම් මේ පොත ඔබ කියවිය යුතු පොතක්. ඊට පස්සේ සිංහල සාහිත්‍ය එක පොත ආනන්ද කුලසූරිය මහත්මයාගේ. ඊට පස්සේ සිංහලීස් ලිටරචර් කියන පොතේ සිංහල පරිවර්තනය මේ චාල්ස් ගොඩකුඹුර මහත්මයාගේ. ඒකත් බොහොම වටින පොතක්. ඒකෙත් යම්කිසි කාරණා තියෙනවා. ඊට පස්සේ මේ පස්සේ දක්වන කරුණුත් මේ පොතුත් මම කලිනුත් සඳහන් කරලා තියෙනවා. ශ්‍රී ලංකාවේ පාලි සාහිත්‍ය, සිංහල සාහිත්‍ය සම්ප්‍රදාය. ඉතින් මේ පොත් අධ්‍යයනය කළොත් ඔබට පුළුවන් මේ අවිද්‍යමාන සාහිත්‍ය ගැන තොරතුරු ගොඩක් ඒක රාශී කරගන්න. ඉතින් විභාගයට නම් ඔය කතා කරපු දේවල් ගොඩක්ම ප්‍රමාණවත් ඔය මාතෘකාව සම්බන්ධයි. ඉතින් ඒ කාරණා ටික සිහිපත් කරමින් මේ අදට નિયમિત දේශනේ අවසන් කරනවා. ඉතින් ගැටලු තියෙනවා නම් විසඳ ගන්න කරුණු තියෙනවා නම් ඉදිරිපත් කරන්න පුළුවන්. අවකාශය තියෙනවා. එකපාරක් දේශනය හුවාම ගැටලු ඉතින් ගොඩක් ඇති. සිංහල අට කතා සාහිත්‍ය හොඳ අවධානයෙන් අහන්න ඕන. නැවත වරක් මේ දේශනය අහන්න මම හිතන්නේ ඒ පහසුකම ඔබට සලසලා දීලා තියෙනවා. නැවත වරක් මේ දේශනය. ඔව්. හාමුදුරුවෝ දැන් ඔය සිංහල අට කතා විනාශ වුණා කියනවනේ මේ පරසතුරු ආක්‍රමණ වලින්. ඔව්. එතකොට හාමුදුරුවෝ පාලි අට කතාත් විනාශ වෙන්න පුළුවන් නේ එතකොට? පාලි අට කතාත් විනාශ වෙන්න පුළුවන් කියන්නේ දැන් අපි සිංහල අට කතා සාහිත්‍යය ආක්‍රමණයකදී අනිවාර්යෙන් විනාශ වෙන්න පුළුවන් එහෙම. අනුරාධපුර යුගයේදී අර කාලිංග මාගගේ ආක්‍රමණය ඉතා දරුණු සැහැසි ආක්‍රමණයක් කියලා සඳහන් වෙනවා. ඒ ආක්‍රමණයෙන් මහා වංශය ඍජුවම කියනවනේ ලොකු හානියක් වුණා කියලා මහා විහාරයට. එතකොට මහා විහාරය කියන මහා විහාරයේ තමයි මේ සිංහල අට කතා ප්‍රධාන පොත්ගුල තිබුණේ. ඉතින් ඒකට වෙච්ච හානිය ඊට පස්සේ අර මහසෙන් රජතුමාගේ කාලේ වෙච්ච ඔය අකරතැබ්බ ඒ දේවල් වලින් සිංහල අට කතා ගොඩක් විනාශ වුණා. මේ පාලි අට කතා එහෙම ඕනම දැන් අපි පොදුවේ මදහත් හිතුවොතින් ආක්‍රමණයකදී යම්කිසි විදියකට යුද්ධයකදී විනාශ වෙන්න පුළුවන්. ඒක නිසා සටනකදී යුද්ධයකදී හොඳම මෑත කාලීන උදාහරණය යාපනයේ පුස්තකාලය. ඉතින් එහෙම අභාවයට ගියපු පොත් තියෙන්න පුළුවන්.
ඒ ගැන පරීක්ෂණය කරොත් මේ හොඳ කරුණක් ඉදිරිපත් කරනවා. හැබැයි එහෙම ප්‍රධාන මුල් කෘති විනාශ වුණා කියලා ලොකුවට කරුණු අන්තර්ගත වෙන්නේ නැහැ. පාලි අට කතාවේ. කොහේ හරි සුරක්ෂිත වෙලා තියෙනවා. මොකද ජාත්‍යන්තර භාෂාව බුදුදහම අධ්‍යයනය කරන බුද්ධ භාෂිතය අධ්‍යයනය කරන ජාත්‍යන්තර භාෂාව වුණේ පාලි. එතකොට පාලි භාෂාවෙන් රචනා වෙච්ච අටුවා දේශාන්තරයේ ව්‍යාප්ත වුණා. ඒ හේතුව නිසා තමයි පාලි අටුවා රැකුනේ. හැබැයි හෙළා අටුවා අර එක පුස්තකාලයකට පුස්තකාල දෙකකට තුනකට විතර සීමා වුණා. ඒ කරුණ නිසා තමයි සීහල අට කතා ඉක්මනින්ම අභාවයට ගියේ. මම හිතන්නේ පැහැදිලි ඇති කරුණ. තව මොනවා හරි තේනවද ගැටලු? අපි ගැටලු මොකුත් නැත්. ඔව් කියන්න. ඊර්වසන අපේ PDF එකක් දානව නේද? ඔව් මම PDF එකක් දාන්නම්. දැන් මේ මාතෘකාව ඉවර වෙනකන් තමයි මම හිතේ PDF එකක් දාන්න. ඊට පස්සේ මම මේක අවසානයේට අනුමේය ප්‍රශ්න ටිකකුත් ඇතුළත් කරන්න. ඔබ උත්සාහ ගන්න මේ හැමෝම උත්සාහ ගන්න ඔබ වහන්සේලා මේ පිළිතුරු සපයලා පුරුදු වෙන්න විනාඩි සාමාන්‍යයෙන් විනාඩි 35ක් ඇතුළත ඔබට පිළිතුරු සපයා ගන්න පුළුවන් විදියට සූදානම්. ඒක නිසා ශිල්පීය ක්‍රම පාවිච්චි කරන්න ඕනේ. ප්‍රශ්නේ ලියනකොට අවශ්‍යම කාරණා අහන එකට විතරයි උත්තරේ දෙන්න. අවිද්‍යමාන පද්‍ය සාහිත්‍ය ගැන අහනවා නම් ගද්‍ය ගැන ලියලා වැඩක් නැහැ. ඒක නිසා හොඳට ප්‍රශ්නේ තේරුම් ගන්න. ගොඩාක් අය කරන වරද තමයි අහන ප්‍රශ්නෙට නෙවෙයි උත්තරේ දෙන්නේ. පාඩම් කරගෙන යන කරුණු ලියන. ඒක නිසා අහන ප්‍රශ්නෙට විතරයි මේ දැන් මේ කියලා දීපු අවිද්‍යමාන සාහිත්‍යයෙන් සිංහල සාහිත්‍යයෙන් අනුරාධපුර යුගය සම්බන්ධයෙන් කියලා දීපු කරුණු වලින් වෙනමම කොටස් කරගන්න. අවිද්‍යමාන පද්‍ය සාහිත්‍ය ගැන තොරතුරු මොනවද? අවිද්‍යමාන ගද්‍ය සාහිත්‍ය ගැන තොරතුරු මොනවද? ඊට පස්සේ ඕක තව විදියකින් අහෙන්න පුළුවන්. අවිද්‍යමාන සාහිත්‍ය ගැන තොරතුරු හම්බ වෙන්න ඓතිහාසික මූලාශ්‍රයාගත තොරතුරු. සාහිත්‍ය මූලාශ්‍රයාගත තොරතුරු. නැත්නම් වෙනම අහන්න පුළුවන් හෙළටුවා සම්බන්ධ අවිද්‍යමාන සාහිත්‍ය ගැන හෙළටුවා ඇසුරු කරගෙන විග්‍රහයක් කරන්න. ඔය විදිහට විවිධ ආකාරයෙන් ප්‍රශ්න ඉදිරිපත් වෙන්න පුළුවන්. මේකයි මම කිව්වේ දේශනේ ආරම්භ කරනකොටම ප්‍රශ්න පත්‍ර අරගෙන අවුරුදු කිහිපයක අරගෙන ඒ ප්‍රශ්න පත්‍රවල ප්‍රධාන ධාරා ගමන් කරලා තියෙන මොන වගේ ශානර වලටද කියලා හොඳට බලන්න. වෙනම පොතක් අරගෙන අවිද්‍යමාන සාහිත්‍ය කියලා වෙනම ලියාගෙන ඒකේ අවිද්‍යමාන සාහිත්‍යයෙන් ආපු ප්‍රශ්න 5ද 6ද 7ද ඒ ටික ලියාගන්න. සීගිරි ගී වලින් නම් සීගිරි ගී වලින් ආපු ප්‍රශ්න ටික වෙනම ලියාගන්න. වෙනම ලියාගෙන Tamanට තුලනය කරන්න පුළුවන්. මේ මේවා ඇවිල්ලා තියෙනවා මේ මේවා අහලා තියෙනවා. එහෙනම් මේ ප්‍රධානම කුලකයෙන් මේ ප්‍රධානම මාතෘකාවෙන් කුලකයෙන් අනුකුලක කීයකට යන්න පුළුවන්? උපකුලක කීයකට යන්න පුළුවන්? වෙන ශානර කීපයකින් ප්‍රශ්න අහන්න පුළුවන්. ඒක තමයි තාර්කික බව. ඉගෙන ගන්නකොටත් පාඩම් කරනකොටත් අන්නේ තාර්කික බව ඇති කරගන්න ඕනේ. එතකොට සාර්ථකයි. මේ උපදේශයත් ලබා දෙනවා. තව මොනවා හරි ගැටලු තියෙනවා නම් අහන්න. නැත්නම් අපි කාලයක් අධිකව ගියපු නිසා දේශනය නිමා කරමු. එහෙනම් නිහඬතාවයෙන් පේන්නේ ගැටලු ප්‍රශ්න නැහැ කියලා. එහෙනම් අපි අදට නියමිත දේශනය අවසන් කරනවා. එන හැම දිනාගේම ඔබ වහන්සේලාගේ ඉදිරි අධ්‍යයන කටයුතු ਸਰව ප්‍රකාරයෙන්ම සාකල්යෙන්ම සාර්ථක වේවා කියලා හෘදයංගමම ප්‍රාර්ථනා කරමින් මේ විභාගයටත් මුහුණ දෙන්න ඔබට හොඳ මානසික ශක්තිය ලැබෙන්න ඒ වගේම මේ විෂය කරුණු හොඳින් මේ සංග්‍රහ කරගන්න ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මම අද දේශන වාරයෙන් එහෙනම් සමුගන්නවා. හැම කෙනාටම තෙරුවන් සරණයි. සුබ රාත්‍රියක්.
තෙරුවන් සරණයි ආදරේ. නිර්වාණ සරණයි ආදරව. ප්‍රතිවන්සන්නේ මයන්ද්‍ර